ආයුබෝවන් සුබ දවසක් දරුවෝ හැමදෙනාටම පුතේ අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ තොරතුරු තාක්ෂණ වැඩමුළුවට. ඉතින් ඔක්කොටම කලින් කියන්න මං කියන දේ පැහැදිලිව පුතාලට ඇහෙනවද? ඇහෙනවා නම් ඉක්මනට රිප්ලයි එකක් දෙන්න වයි කියලා. මං කියන දේ පැහැදිලිව ඇහෙනවා නම් පුතේ වයි කියලා රිප්ලයි එකක් ඉක්මනින් දෙමු. හරි. එහෙනම් හැමෝටම පැහැදිලිව ඇහෙනවා කියලා කියනවා. ඉතින් එහෙනම් අපිට පාඩම පටන් ගන්න පුළුවන්. මේ වෙනකොටත් අපි තොරතුරු හා sannivedana තාක්ෂණය. එහෙම නැත්නම් අපි මේක කෙටියෙන් කියනවනේ පුතේ තොරතුරු තාක්ෂණය කියලා. මේ තොරතුරු තාක්ෂණයේ පිළිබඳ පුතාලගේ දැනුමට විතරක් නෙමෙයි විශේෂයෙන්ම ඔයාලා බලාපොරොත්තු වෙන විභාගයට පෙනී සිටින්න අවශ්‍ය වන කරුණු කිහිපයක්ම සාකච්ඡා කරා. ටිකක් මතක් කරොත් එහෙම අපි මේ වෙනකොටත් IT පිළිබඳ concept කිහිපයක් පිළිබඳව ලොකු අවබෝධයකින් ඉන්නවා. ඒ කියන්නේ මුල් දවස් කිහිපෙම අපි concept පිළිබඳ ලොකුවට කතා කරා. ඒ වගේම පුතාලට දැන් Word පිළිබඳ දැනුමක් තියෙනවා. Excel පිළිබඳ දැනුමක් තියෙනවා. PowerPoint පිළිබඳ දැනුමක් තියෙනවා. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් කාර්යාලයක සේවය කරනකොට වෙන්න මේ ඇප්ලිකේෂන් තුන පිළිබඳ ලොකු දැනුමක් පුතාලට තියෙන්න ඕනේ සහ අපි මේ සම්බන්ධ දේවල් කතා කරා. ඒ අපිට පුතේ තව කතා කරන්න ඉතිරි වෙලා තියෙනවා concept කිහිපයක් සහ විශේෂයෙන් මේ අන්තර්ජාලය සහ විද්‍යුත් තැපෑල සම්බන්ධව. ඉතින් ඒ කොටස් ටිකක් මම අද ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට මතක ඇති අර පේපර් සාකච්ඡා කරනකොට අපිට මේ අන්තර්ජාලය සහ විද්‍යුත් තැපෑල සම්බන්ධ තිබ්බ ගැටලු වලට දරුවන්ට හරියට උත්තර ලබා දෙන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් ඒ නිසා මම ඒ ටිකත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මොනියම් හෝ ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් පුතාලට පුළුවන් ඒක chat box එකේ දාලා මගෙන් ප්‍රශ්නෙට පිළිතුරක් ලබා ගන්න. ඉතින් එහෙනම් අද මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා පුතාලා දන්නවා අපි මුල් කොටස භාවිතා කරන්නේ සිද්ධාන්ත කොටස සාකච්ඡා කරන්න. ඒ යටතේ අද මම මුලින්ම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වර්තමානයේ තියෙන ලොකුම ලොකු ගැටලුවක් වන අංකිත බෙදීම. අංකිත බෙදීම. අංකිත බෙදීම. එහෙම නැත්නම් පුතේ අපි මේකට ඉංග්‍රීසි වලින් කියනවා digital divide කියලා. digital divide කියලා. පුතේ අපි මේ digital divide ගැන කතා කරේ නෑ නේද මේ පන්තියේ? පොඩ්ඩක් මට කියන්න. මේ පන්තියේ කතා කරේ නෑ නේද මේ ගෲප් එකට? digital divide ගැන කතා කරේ නෑ නේද? කතා කරා නම් ඔව් කියන්න නැත්තම් නෑ කියලා කියන්න පුතේ. හරි. හසිත පුතා කියනවා නෑ කියලා. ඒ කියන්නේ හසිත පුතා දිගටම හිටියානේ. එහෙනම් එයා කෙන එක පිළිගන්න පුළුවන් අපිට. පුතේ මේ digital divide කියන්නේ වෙන්න මේ වගේ කතන්දරයක්. මේ බලන්න. දැන් මේ ඉන්නේ පුතේ ජෝන්. මේ ඉන්නේ ජෝන්. ජෝන් from America. අපි හිතමු එයා ඇමරිකාවේ ඉන්නේ කියලා. ජෝන් ඉන්නේ ඇමරිකාවල. ඇමරිකාවලත් පුතේ මෙයා ඉන්නේ නිව්යෝක් කියන ගමේ. ඒක සිටි එකක්. අපි හිතමු අපි එක ගමක් කියලා කියමුකෝ. නිව්යෝක් කියන ගමේ තමයි මේ ජෝන් ඉන්නේ. පුතේ මේ ඉන්නේ සමන්. මේ ඉන්නේ සමන්. සමන් ඉන්නේ අපි හිතමු වැලිකන්දේ. වැලිකන්ද පුතාලා අහලා ඇති වැලිකන්ද කියන ගම. වැලිකන්ද එයා ඉන්නවා පොළොන්නරු. පොළොන්නරු. වැලිකන්ද තියෙන පොළොන්නරුනේ ශ්‍රී ලංකාව. එතකොට ඔන්න මං ළමයි දෙන්නෙක් මේ දෙන්නගේම වයස පුතේ අවුරුදු 18යි. අවුරුදු 18යි. මේ දෙන්න එක්කෙනෙක් ඉන්නවා නිව්යෝක් වල එක්කෙනෙක් ඉන්නවා වැලිකන්දේ. එතකොට අපි පොඩ්ඩක් මෙයාලගේ කුසලතා ගැන මේ දෙන්නගේ කුසලතා ගැන සංසන්දනය කරන්න ගියොත් පුතේ සංසන්දනය කරන්න ගියොත් පුතාලා මට ජෝන් නම් A කියලා රිප්ලයි කරන්න ඕනේ සමන් නම් B කියලා රිප්ලයි කරන්න ඕනේ. පුතේ මේ ශිෂ්‍යයෝ දෙන්නගේ එකම වයසේ එකම උසින් ඉන්න මේ ශිෂ්‍යයෝ දෙන්නගේ තාක්ෂණික කුසලතාවයේ වැඩිපුර ඇත්තේ ජෝන්ගේද සමන්ගේද? Aද Bද? ජෝන්ගේද සමන්ගේද ඇත්තේ වැඩිපුර තාක්ෂණික කුසලතා? පුතාලා කියනවා A. ඒ කියන්නේ ජෝන්. පුතේ මම අහුවොත් එහෙම මේ දෙන්නගෙන් පරිගණකයක් අරගෙන වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ වැඩිපුර කාටද? වැඩිපුර කාටද තියෙන්නේ? ජෝන්ටද සමන්ටද? ජෝන්ට තමයි තියෙන්නේ. මම අහුවොත් එහෙම පුතේ මෙන්න මේ වගේ දෙයක්. මේ ශිෂ්‍යයෝ දෙන්නගේ සංසන්දනය කරලා මේ දෙන්නගෙන් ජංගම දුරකථනයක් අරන් ඊමේල් එකක් කැවීමට අඩු හැකියාවක් තියෙන්නේ ජෝන්ටද සමන්ටද?
සමන්ට. දැන් ඔයාට පේනවා එකම වයසේ එකම උසින් යුතු නමුත් රටවල් දෙකක නගර දෙකක ඉන්න දරුවෝ දෙන්නේ ඔයාලා නොදකත් ඔයාලට පුළුවන් වෙලා තියෙනවා සංසන්දනය කරන්න. වෙන්න මේකට තමයි අපි කියන්නේ අංකිත බෙදුම. පුතේ අංකිත බෙදුම කියන එකට නිර්වචනයක් තියෙනවා වෙන්න මෙහෙම අපි පස්සේ ලියාගමු ඉස්සෙල්ලා අහගන්න. අංකිත බෙදුම කියලා අදහස් වෙන්නේ පුතේ තොරතුරු තාක්ෂණික යෙදවුම් භාවිතා කිරීමට ඇති හැකියාව මත සමාජය කොටස් දෙකකට බෙදෙනවා. වෙන්න මේකට අපි කියනවා අංකිත බෙදුම කියලා. එතකොට අපි ග්‍රාමීයව ඉපදිලා අපිට තාක්ෂණික හැකියාවක් නොමැති වීම පුතේ අපේ කර්මයක් මිසක අපි ඇමරිකාවේ හිටියා නම් අපිට ඒ හැකියාව නිකම්ම ලැබෙනවා. ඉතින් එතකොට මේ සමාජයේ කියන දේ තදින්ම බලපානවා අපේ තාක්ෂණික කුසලතාව වැඩි දියුණු වෙන්නේ. එහෙනම් මාතෘකාව ලියාගමුකෝ. අංකිත බෙදීම කියලා. අංකිත බෙදීම කියලා මාතෘකාව ලියාගන්න. ඩිජිටල් ඩිවයිඩ්. ඩිජිටල් ඩිවයිඩ්. මොකද මේවා සමාජයේ නිතර කතා වෙන ප්‍රශ්න. ඒ නිසා අපි මේවා දැනගෙන ඉන්න ඕනේ. අංකිත බෙදීම ඩිජිටල් ඩිවයිඩ්. ලියාගන්න මෙන්න මෙහෙම. තොරතුරු තාක්ෂණ මෙවලම් තොරතුරු තාක්ෂණ පිළිබඳ මෙවලම් භාවිතා කිරීමටත් ඒ පිළිබඳව ඇති දැනුමත් මත සමාජය කොටස් දෙකකට බෙදීම අංකිත බෙදුම ලෙස හඳුන්වයි. සමාජය කොටස් දෙකකට බෙදීම අංකිත බෙදුම ලෙස හඳුන්වයි. ලියාගන්න අනුමාතෘකාවක්. අංකිත බෙදුම ඇතිවීමට හේතු. පුතාලා හිතන විදිහට අංකිත බෙදුම ඇතිවීමට මොන වගේ හේතු සාධක බලපානවද? උත්තරයක් රිප්ලයි කරමු බලන්න. අංකිත බෙදුම ඇතිවීමට මොන වගේ හේතු බලපානු ලබයිද? මම එකක් කියන්නම් මේ කලින් ගත්ත නිදසුනින්. එකක් තමයි නාගරික බව සහ ග්‍රාමීය බව. ඒක තදින්ම බලපානවා අංකිත බෙදුමට පුතේ. දැන් අපි ගත්තොත් එහෙම කොළඹ නගරයක ජීවත් වන දරුවෙකුගේ තියෙන තාක්ෂණික කුසලතාවයනුයි වැලිකන්ද නගරයේ ජීවත් වෙන ශිෂ්‍යයෙකුගේ තාක්ෂණික කුසලතාවයන් එකිනෙකට වෙනස් වෙනවා. හේතුව අර නාගරික බව සහ ගම්බද බව කියන එක බලපානම ඇත්තටම තාක්ෂණික කුසලතාව වර්ධනයට. එහෙනම් පළවෙනි එක ලියා ගන්න නාගරික බව සහ ගම්බද බව. තව එකක් පුතාලා කියන්න බලන්න. පුළුවන් නම් ආර්ථික තත්ත්වයක් ගන්න පුළුවන් පුතේ. ආර්ථික තත්ත්වය ඔව් අපි මෙහෙම ලියමු මේක. යටිතල පහසුකම් වල දියුණුව සහ නොදියුණුව මත ඊළඟ කරුණු ලියාගමු. යටිතල පහසුකම් වල දියුණුව සහ නොදියුණුව මත. යටිතල පහසුකම් වල දියුණුව සහ නොදියුණු බව. දැන් අපි ගත්තොත් වැලිකන්දට වඩා පොළොන්නරුවේ නගර සීමාවේ ජීවත් වෙන ශිෂ්‍යයෙක්ගේ දැනුම වැඩි. හේතුව පොළොන්නරුව නගර සීමාව ඇතුලේ යටිතල පහසුකම් වල දියුණුවක් වෙනවා. නමුත් වැලිකන්ද කියන ග්‍රාමයට එනකොට ඒ තරම් සංවර්ධනයක් වෙලා නැහැ. මාර්ග නැහැ, සිග්නල් නැහැ. ඉතින් ප්‍රශ්න අන්න එහෙනම් යටිතල පහසුකම් වල දියුණුව නොදියුණුවත් බලපානවා අංකිත බෙදුමට. තව එකක් කියමු බලන්න ඔයාලා. කට්ටියට අයිඩියා එකක් නෑ මම හිතන්නේ උත්තරයක් දෙන්න තරම්. තුන්වෙනි එක ලියා ගන්න.
දුප්පත්කම සහ පොහොසත්කම ඒකත් බලපානවනේ පුතේ. දැන් පොහොසත් කෙනෙක් නම් කොහොම හරි පරිගණකයක් ෆෝන් එකක් ඒව ලබා ගන්න උත්සාහ කරනවා. හැබැයි සාමාන්‍ය පවුලක දරුවෙකුට නම් ඒ හැකියාව ලැබෙන්නේ නැති. ඇත්තටම ඒකත් බලපානවා. එහෙනම් ලියාගමු දුප්පත්කම සහ පොහොසත්කම ඒකත් බලපානවා. තව මේ අපේ ධනංජය පුතා කියන අධ්‍යාපනය කියලා. ඔව්. ඒකත් බලපානවා. දැන් සාමාන්‍ය දුප්පත් වේවා පොහොසත් වේවා ග්‍රාමීය වේවා මොන ප්‍රශ්න තිබුණත් හොඳට ඉගෙනගත්ත දරුවෙක් සාමාන්‍ය තාක්ෂණ කුසලතාව වලින් වැඩි වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. එහෙනම් අපි ඒකත් ලියාගමු. අධ්‍යාපනික කුසලතාවයන්ගේ වර්ධනය සහ නොවර්ධනය. එහෙම ලියන්නේ නේ. මෙහෙම නිකම් මෙහෙම ලියන්න. අධ්‍යාපනික කුසලතාවල වර්ධනය. ඒකත් හේතුවක් විදිහට බලපානවා. සිතුමිනිත් උත්තරයක් දෙනවා අපි ඒකත් ලියාගමු භූගෝලීය පිහිටීම. ඒකෙත් බලපෑමක් කරන්න පුළුවන්. භූගෝලීය පිහිටීම. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් භූගෝලීය පිහිටීම බලපාන්නේ කොහොමද කියලා නෑ බලපානවා. අපිට දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම කන්දක් මුදුනේ ජීවත් තියෙන ග්‍රාමයකට වඩා මුහුදු සීමාවේ තියෙන නගරයක දියුණුව වැඩි. ඉතින් ඒකත් බලපානවා. භූගෝලීය බව. හරි. ඔන්න ඔය කියන සාධක තමයි අපිට අංකිත බෙදුමට හේතු විදිහට සාකච්ඡා කරන්න පුළුවන්. එක මොකක්ද කිව්වේ සර් කියලා අහනවා නිසංසලා පුතේ අපි පළවෙනිට කිව්ව කරුණ මොකක්ද? ග්‍රාමීය බව සහ නාගරික බව නේද? නාගරික බව සහ ග්‍රාමීය බව. හරි. දෙවැනියට ඊළඟ මාතෘකාව ලියා ගන්න පුතේ අංකිත සේතුව. අංකිත සේතුව. ඊළඟට අපි කතා කරමු අංකිත සේතුව ගැන. අංකිත සේතුවට අපි කියනවා පුතේ ඩිජිටල් බ්‍රිජ් කියලා. ඩිජිටල් බ්‍රිජ් කියලා කියනවා. ඩිජිටල් බ්‍රිජ් අංකිත සේතුව. දරුවනේ අංකිත සේතුව කියන්නේ අංකිත බෙදීම දුරලීම සඳහා අංකිත බෙදුම දුරලීම සඳහා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. දැන් හරියට මෙන්න මේ තියෙන වලෙන් ගොඩ එන්න දාන පාලමක් වගේ තමයි අපි අංකිත සේතුව හඳුන්වන්නේ. අපි ඉස්සෙල්ලා අංකිත සේතුව හඳුනගනිමුකෝ මෙන්න මෙහෙම. අංකිත සේතුව යනු අංකිත බෙදීම දුරලීම සඳහා අංකිත බෙදීම දුරලීම සඳහා ගනු ලබන ක්‍රියාමාර්ගයන් වේ. අංකිත සේතුව යනු අංකිත බෙදීම දුරලීම සඳහා ගනු ලබන ක්‍රියාමාර්ග වේ. හරි. එතකොට පුතේ මොන වගේ ක්‍රියාමාර්ගද ගන්න පුළුවන් රජයකට කියන්න බලන්න. මේ ක්‍රියාමාර්ග ගොඩක් වෙලාවට ගන්න වෙන්නේ රජයක් මාර්ගය. මොකක්ද? මොනවද කරන්න පුළුවන්? ලියා ගන්න මෙන්න මෙහෙම ලියා ගන්න. අංකිත බෙදීම දුරලීම සඳහා පහත ක්‍රියාමාර්ග අනුගමනය කළ හැක. පහත ක්‍රියාමාර්ග අනුගමනය කළ හැක. හරි. පළවෙනි එක ලියා ගන්න පුතේ. පළවෙනි එක ග්‍රාමීයව පරිගණක මධ්‍යස්ථාන පිහිටවීම. ග්‍රාමීයව පරිගණක මධ්‍යස්ථාන පිහිටවීම. දැන් පුතාලා දන්නවා රජයේ මගින් නැනසල කියලා පරිගණක මධ්‍යස්ථාන පටන් ගත්තා. එතකොට ඒක හොඳ ව්‍යාපෘතියක්. ඒ හරහා පුළුවන් ගම්වල ඉන්න දරුවන්ටත්
පරිගණක තාක්ෂණය පිළිබඳ හදාරන්න. එහෙනම් ඒක හොඳ ව්‍යාපෘතියක් පුතේ. ග්‍රාමීය මට්ටමින් පරිගණක මධ්‍යස්ථාන පිහිටවීම. දෙවැනි එක සහනදායි මිල ගණන් යටතේ පරිගණක උපාංග මිලදී ගැනීමට පහසුකම් සැලසීම. දැන් පුතේ ඒක අපේ රටේ නම් ලස්සනට කරනවා නේද? සාමාන්‍යයෙන් අපේ රටවල් වල ගොඩක් දරුවන්ට මේ තාක්ෂණي මේ ගොඩක් වෙලාවට දුරස්ථ අධ්‍යාපනය පහුගිය දවස්වල මගහැරෙන්න හේතුවක් වුණා ලංකාවේ පවතින පරිගණකවල මිල ගණන් ඉතාමත් ඉහළ වීම. ඉතින් එතකොට ඒක හොඳ කාරණයක් නෙමේ රටක තාක්ෂණික කුසලතාව වර්ධනය වෙන්නේ. ඉතින් ඒක බලපාන. එහෙනම් දෙවෙනි එක අපි කිව්වේ මොකක්ද? සහනදායි මිලට පරිගණක මිලදී ගැනීමට නැත්නම් පරිගණක උපාංග මිලදී ගැනීමට පහසුකම් සැලසීම. තුන්වෙනි එක පාසල් අධ්‍යාපනය සඳහා තාක්ෂණික විෂයන් හඳුන්වා දීම. අපේ පුතාලා දන්නවා දැන් 6 ශ්‍රේණියේ සිටම ICT විෂය හඳුන්වලා දීලා තියෙනවා. ඒ විතරක් නෙමේ උසස් පෙළට තාක්ෂණ වේදය කියලා ET, SFT, BST වෙන්න මේ ICT වගේ විෂයන් හඳුන්වලා දීලා තියෙනවා. මේ හඳුන්වලා දෙන්නේ හේතුව තමයි දරුවනේ අංකිත සේතු ඇති කරන්න. එහෙම නැත්නම් අංකිත බෙදීම දුරු කරන්න. තව මොනවද පුතාලට කියන්න පුළුවන් මීට අමතරව? දැන් මම කරුණු තුනක් තව මොකක් හරි එකක් කියන්න බලන්න. මොකක්ද? ලේසි එකක් තියෙනවා කියන්න පුළුවන්. කාට හරි. දැන් පුතාලගේ ෆෝන් වලට සිග්නල් නැහැ. එහෙනම් මොකද කරන්න පුළුවන්? රජයකට? යටිතල පහසුකම් දියුණු කරවන්න පුළුවන් නේද? එහෙනම් ලියාගන්න ඊළඟ කරුණ. යටිතල පහසුකම්. very good හස්ත කියලා තියෙනවා. යටිතල පහසුකම්. සංවර්ධනය කිරීම. යටිතල පහසුකම් සංවර්ධනය කිරීම. හරි. එහෙනම් අංකිත බෙදුම සහ අංකිත සේතුව අපි මෙතනින් සාකච්ඡා කරලා අවසන් කරනවා. මම හිතනවා මේ දෙක පිළිබඳ පුතාලට දැන් හොඳ දැනුමක් තියෙනවා කියලා. පුතේ අපි ඊළඟට කතා කරන්න යන්නේ පුතාලා ටිකක් ආස රසවත් මාතෘකාවක් පිළිබඳව. ඒ තමයි මාර්ගගත සාප්පු සවාරිය. එහෙම නැත්නම් පුතේ අපි මේකට කියන ඉංග්‍රීසි වලින් ඔන්ලයින් shopping කියලා. පුතේ මොකක්ද මේ මාර්ගගත සාප්පු සවාරිය? එහෙම නැත්නම් ඔන්ලයින් shopping කියලා කියන්නේ? අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ හා සේවාවන් මිලදී ගැනීම අපි කියනවා මාර්ගගත සාප්පු සවාරිය කියලා. එහෙනම් අපි පොඩ්ඩක් මේක ලියාගෙන ඉමුකෝ. ඊට පස්සේ අපි මේවා ප්‍රැක්ටිකලි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ලියාගන්න මෙන්න මෙහෙම. අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ හා සේවාවන් මිලදී ගැනීම මින් අදහස් වේ. අපි ඉතින් මේ මාර්ගගත සාප්පු සවාරිය ගැන කතා කරනකොට අපි මේක ඉතින් ප්‍රැක්ටිකලි මත් විදිනවා නම් වඩාත් හොඳ වෙන්නේ පුතේ. ඒ නිසා අපි පොඩ්ඩක් මේක ප්‍රැක්ටිකලි බලමු. අපි යමු
වෙබ් අඩවියකට අපි යන් ebay.com වලට ebay.com පුතාලා දන්නවා මේ ebay කියන්නේ ලෝකේ තියෙන ලොකුම මාර්ග ඔන්ලයින් shopping එකක්. ඉතින් අපිට මේකට ගිහිල්ලා අපිට අවශ්‍ය දේවල් මිලදී ගැනීමේ හැකියාව ඉතා පහසුවෙන් සිදු කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම දැන් හිතමු මට අවශ්‍යයි කියලා පුතේ ඔරලෝසුවක් බලන්න. එහෙනම් මම ebay එකට යනවා ගිහිල්ලා මම watch කියලා search කරනවා. watch කියලා search කරනවා. දැන් එතකොට පුතාට පේනවා එක එක වර්ගයේ watches මට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සමහරක් ඒවා ඉතාමත් අඩු මිල ගණන් යටතේ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සමහරක් වටිනා, ඒ කියන්නේ සාමාන්‍ය මේ මාර්ගගත සාප්පු සවාරියේ කරනකොට පුතේ අපිට සාමාන්‍ය කඩයකට වඩා අඩු මිලකට භාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් අපේ දරුවනේ අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ මිලදී ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක් තියෙනවා. මම ඒ ටිකත් පුතාලට කියලා දෙන්නම්. දැන් නිදසුනක් විදිහට පුතේ මම මෙන්න මේ watch එක බලන්න. මම මෙන්න මේ watch එක. දැන් මම මේ watch එක ගන්නවා නම් මම ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේකේ මිලට වඩා මෙන්න මේකේ දකුණු අත පැත්තේ තියෙනවා sale information කියන එක. පුතාලා eBay වෙබ් අඩවිය මම හැම සයිට් එකකම පෙන්නනවා. eBay වෙබ් අඩවිය ගිහිල්ලා මොන හරි දෙයක් මිලදී ගන්නවා නම් මිලට කලින් බලන්න ඕන කාරණා තමයි sale information කියන එක. මෙන්න මේකේ තියෙනවා පුතේ වරහන් ඇතුලේ එයා කොච්චරක් sales කරාද කියලා. ඒ වගේම එයාට කොච්චරක් positive feedback තියෙනවද කියලා බලන්න ඕනේ. හේතුව සමහරක් කට්ටිය ඉන්නවා බොරුවට item දාලා අඩු මිලකට භාණ්ඩ විකුණනවා. හැබැයි එයා ඇත්තටම sale එකක් කරලා නැහැ. මිනිස්සුන්ව රවට්ටලා ඒ සල්ලි හොරකම් කරන කට්ටියත් මාර්ගගත අපිට මේ ඔන්ලයින් shopping එකේදී විශේෂයෙන් මේ eBay සහ AliExpress වල නම් අඩුයි. නමුත් දරාස් කියන වෙබ් අඩවි වල එහෙම අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. හරිද? ඒ නිසා මේ සම්බන්ධ බලන්න. ඊට පස්සේ පුළුවන් නම් පුතාලා බලන්න මෙයාලගේ ෆීඩ්බැක් මොනවද කියලා චෙක් කරලා තමයි පුතාලා අවසානයේ මේක පර්චේස් කරනවා නම් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා පුතාලා මේවා පර්චේස් කරන්න දන්නේ නැති කියලා. දන්නේ නැත්නම් අපිට ඕන පර්චේස් කරන්න හැකියාව තියෙනවා. හරි? එතකොට මෙන්න මේ ඇවිල්ලා eBay. ලෝකෙල් ලොකුම එක හැබැයි පුතේ eBay එක නෙමෙයි. ලෝකෙල් ලොකුම ඔන්ලයින් shopping එක වෙන්නේ Amazon. අපි Amazon එකටත් යමු. Amazon එකෙන් වගේ සාමාන්‍ය ඩිරෙක්ට් පුතේ අපිට ලංකාවට එවන්නේ නැහැ. eBay එකෙන් AliExpress එකෙන් ලංකාවට ඍජුවම ඒ කට්ටිය එවනවා. නමුත් මේ Amazon එකෙන් එවන්නේ නැහැ. Amazon එකෙන් ඔයාලට ගෙන්න ගන්න අවශ්‍යයි නම් ඒකට කරන්න ක්‍රියාමාර්ගයක් තියෙනවා. අර කප්රුක මේ ග්ලෝබල් shop එක හරහා ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු Amazon එක මොන වගේද කියලා. සර්ච් වෙන්න නැත්නම් මොකද? Amazon පොරක් ඉන්න පුතේ මොකද මේ සර්ච් වෙන්නේ නැත්තේ බලන්න. මොහොතක් ඉන්න. හොට්ස්පොට් එකක් දාලා ගියේ. ඒක ඉවර වෙච්ච ගමන් ටක් දාලා ඕෆ් වුණා. මම පුතේ මට මොහොතක් දෙන්න මේක ඩිපොසිට් කරගන්න. පුතාලට මම කියන දේ පැහැදිලිව ඇහෙනව නේද පුතේ? තමයි ඇහෙනව නේද කියන දේ පැහැදිලිව? හරි. ඕකේ. ලංකාවේ තියෙන තාක්ෂණික කුසලතා යටිතල පහසුකම් වල දියුණුව තමයි පුතා. පොඩ්ඩේ මෙහා වෙච්ච ගමන් ඩිස්කනෙක්ට් කරලා දානවා. අර Zoom එකේ පැකේජ් එක වෙනම ඇක්ටිව් කරලා තියෙනවා. ඒ නිසා ඒකෙන් ඉන්න පුළුවන්. නමුත් අනිත් ටික සර්ච් කරන්න දෙන්නේ නැහැ. මම ටක් ගාලා මේක ඩිපොසිට් කරනකම් තප්පරයක් ඉන්න. ඒකත් අපි කරන්නේ ඔන්ලයින් කරන්නේ. මේ පුතාලත් මේ වගේ හැම දෙයක්ම ඔන්ලයින් කරන්න පුරුදු වෙන්න. ටක් ගාලා ඩිපොසිට් කරගමු.
මං කිව්වට ඔයාලට මං කියපු දේවල් ටික ඇහිලා නැහැ නේද? හරි කවන්න. ලියා ගන්න පුතේ මාතෘකාව මාර්ගගත සාප්පු සවාරියේ වාසී. මාර්ගගත සාප්පු සවාරියේ වාසී. ලියා ගන්න පුතේ. කොහම සල්ලි ටික දාපු ගමන් ටක් ගහලා මේ රීලෝඩ් වුණා. එතකන් රීලෝඩ් දුන්නේ නැහැ. මාර්ගගත සාප්පු සවාරියේ වාසී. පළවෙනි එක ලියා ගන්න පුතේ. පහසු ස්ථානයක සිට පහසු ස්ථානයක සිට පහසු ස්ථානයක සිට පහසු වේලාවක පහසු වේලාවක පහසු වේලාවක පහසු වේලාවක භාණ්ඩ හා සේවාවන් භාණ්ඩ හා සේවාවන් භාණ්ඩ හා සේවාවන් මිලදී ගැනීමේ හැකියාව මිලදී ගැනීමේ හැකියාව ඊළඟට දෙවෙනි එක ලියා ගන්න පුතේ භාණ්ඩයන් සංසන්දනය කරමින් භාණ්ඩයන් සංසන්දනය කරමින් භාණ්ඩයන් සංසන්දනය කරමින් මිලදී ගැනීමේ හැකියාව අපිට සාමාන්‍ය කඩේකට ගිහිල්ලා ගොඩක් වෙලා භාණ්ඩ සංසන්දනය කර කර ඉන්න බෑ. එහෙම වුණොත් කඩෙන් අපි එලවනවා. නමුත් ඔන්ලයින් එකේදී එහෙම ප්‍රශ්නයක් නැහැ. භාණ්ඩයන් සංසන්දනය කර මිලදී ගැනීමේ හැකියාව. දැන් අපි ගත්තොත් එහෙම දැන් මේ eBay එකේ වොච් ගැහුවට පස්සේ පුතේ රිසල්ට් ඇවිල්ලා තියෙනවා මේ මොහොතේ සේල් එකේ තියෙනවා 18,77,118ක්. ඉතින් අපිට සාමාන්‍ය කඩේකට ගිහලා ඔච්චර වොච් ප්‍රමාණයක් කම්පෙයාර් කර කර බලන්න හැකියාවක් නැහැනේ. නමුත් මේකේ ඒ හැකියාව තියෙන එක ලොකු පහසුකමක්. ඊළඟ කාරණය ඊළඟ වාසිය භාණ්ඩ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව භාණ්ඩ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව භාණ්ඩ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව. ඉතින් ඒකත් මේ ඔන්ලයින් shopping වල තියෙන ඉතාම වැදගත් පහසුකමක් විදිහට තමයි පුතේ අපි හඳුනගන්නේ. භාණ්ඩ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව. ඊළඟ එක හරපත් මගින් නැත්නම් ඩෙබිට් කාඩ් මගින් හරපත් කාඩ් මගින් අපි කියන ඩෙබිට් කාඩ් කියලා DEBIT ඩෙබිට් කාඩ් මගින් මුදල් ගෙවීමේ හැකියාව එතකොට අපිට ඔන්න ඔය වගේ වාසි තියෙනවා. තිසලි කියනවා පොඩ්ඩක් අය කියන්න කියලා කට්ටුනා කියලා. තිසලි අපි කිව්වේ පුතේ මේකේ වාසි ටික සාකච්ඡා කරේ. අපි පළවෙනියටම කිව්වා ඕනෑම ස්ථානයක සිට පහසු වෙලාවක භාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව, භාණ්ඩ සංසන්දනය කර මිලදී ගැනීමේ හැකියාව, භාණ්ඩ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව සහ අපි අවසන් වශයෙන් කිව්වේ හරපත් කාඩ්පත් මගින් මුදල් ගෙවීමේ හැකියාව. මෙන්න මේ කියන වාසි පුතේ අපිට බලා ගන්න පුළුවන් මාර්ගගත සාප්පු සවාරියේදී. මේකේ අවාසිත් තියෙනවා. ඊළඟට ලියා ගන්නකො මාර්ගගත සාප්පු සවාරිය අවාසි කියලා. මාර්ගගත සාප්පු සවාරියේ අවාසි. ලියන්න. පළවෙනි එක අන්තර්ජාල පහසුකම් අත්‍යවශ්‍ය වීම. අන්තර්ජාල පහසුකම් අත්‍යවශ්‍ය වීම. අන්තර්ජාල පහසුකම් අත්‍යවශ්‍ය වීම.
දෙවනි එක 100% සාමාන්‍ය වෙළඳසැලකින් භාණ්ඩයක් මිලදී ගැනීමේ මෙන් භාණ්ඩය පිළිබඳ විශ්වාසය නොමැතිවීම භාණ්ඩය ගැන විශ්වාසය නොමැතිවීම ඉලක්කාරණය භාණ්ඩය නිවසට ලැබීමේදී හානි සිදුවිය හැකිවීම අපි දන්න සමහර පැකේජස් එනකොට හානි වෙලා තියෙනවා. හානි සිදුවිය හැකිවීම තවත් ඉති අවාසි තියෙනවා පුතේ. මූලිකවම අපිට ඔන්න ඔය කියන අවාසිය හඳුනා ගන්න හැකියාව තියෙනවා. හරි අපි පොඩ්ඩක් මේ සයිට් ටිකක් බලමු. අපි එක්සැම්පල් ටිකක් ලියාගමු මාර්ගද සාප්පු සවාරිය කරන. පළවෙනි එක පුතාලා ලියා ගන්න ebay.com පළවෙනි එක ebay.com දෙවැනි එක amazon.com මේ Amazon එකේ එහෙම පුතේ සාව විද්‍යුත් උපකරණ තියෙනවා පට්ට ගණන් අඩුයි. පුතාලාර කප්රුක ග්ලෝබල් ෂොප් එක කරා මේ මොන හරි භාණ්ඩයක් තියෙනවා නම් ඒවා ගෙන්න ගන්න. ඒක දන්නවද කප්රුක ග්ලෝබල් ෂොප් එක යනවා ඔයාලා? Apple එකෙන් බඩු සාමාන්‍ය Amazon එකෙන් බඩු ගෙන්න ගන්නවා නම් පුතාලා දන්නවද? පිරිමි ළමයි එහෙම ඉන්නවනම් දැනගන්න ඕනේද? ඔයාලා දන්නවනේ එහෙ නැති අවශ්‍ය නැහැ නේ. අය කතා කරන්නේ ගැන. කප්රුක ග්ලෝබල් ෂොප් එකෙන් පුතාලා අවශ්‍ය නම් මොන හරි දෙයක් ඉගෙන ගන්න කප්රුක ග්ලෝබල් ෂොප් කියලා නිකන් සිංහලෙන් ගහලා බලන්න කප්රුක ග්ලෝබල් ෂොප් කියලා මේ ඇති තරම් එනවා මේ වීඩියෝ එහෙම කරපු ඒවා. ඔයාලා ඩිරෙක්ට් Amazon එකෙන් ගෙන්නන්න හදන්න එපා. ගෙන්නන්න අවශ්‍ය නම් කප්රුක ග්ලෝබල් ෂොප් එක කරා ගෙන්න ගන්න. එතකොට ඒක 100%ක් විශ්වාසවන්ත බවින් පරිපූර්ණව ගෙදරට ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඔන්ලයින් shopping කරනකොට සැලකිලිමත් විය යුතු කරුණු ටිකක් කියලා දෙනවා සර්. හරි මම කියලා දෙන්නම් පුතේ. මම ඉතින් කියන්නම් ලියා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. Apple Store එකනොත් ගෙන්න ගන්න පුළුවන්. ඒකත් global shop එක කරා ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි example ලියමු ebay.com, amazon.com, aliexpress.com. aliexpress. පුතේ මේ AliExpress එකේ අර මේ sites දෙකටම වඩා සාමාන්‍ය මිල අඩුවෙන් බඩු මිලදී ගන්න පුළුවන්. හරි. පුතාලා ඒ පිළිබඳව දැනගන්න සාමාන්‍ය eBay එකට වඩා AliExpress එකේ සමහරක් item ගොඩක් ගණන් අඩුයි. හේතුව මේ AliExpress වලගේ තියෙනවා පුතේ වෙනම මේ ලොකු මේ කියන්නේ මොකද මේ අපි එකට කියනවා මේ ගබඩාවක් තියෙනවා. ඔය මේ wholesale items දාලා. උන් ඒක හරහා තමයි ගොඩක් වෙලාවට sale කරන්නේ. ඒ නිසා AliExpress එකේ ගොඩක් වෙලාවට promotion වගේම භාණ්ඩ අඩුවට මිලදී ගැනීමේ හැකියාවක් පවතිනවා. පුතාලා මේ පිළිබඳ දැනුවත් වෙන්න. ලංකාව වගේ ගත්තොත් එහෙම දරාස් කියන වෙබ් අඩවියක් ගන්න පුළුවන්. දරාස් එක. එක්සැම්පල් විදිහට ඔය සයිට් හතර ලියා ගන්න. daras.lk. නමුත් ඉතින් daras.lk එකේ නම් ඒ තරම් ලොකුවටම අපිට ප්‍රොමෝෂන් බලා ගන්න හැකියාවක් නැහැ. මම හිතනවා මීට වඩා AliExpress එක ගොඩක් හොඳයි අපිට දෙයක් මිලදී ගන්න. මොකද සමහරක් දේවල් මේ daras එකෙන් මිලදී ගත්තත් පුතේ මේවත් චීනේ හරහා ගෙන්නලා තමයි ගෙදරට එන්නේ. ලංකාවේ සේලර් කෙනෙක් දුන්නොත් නම් ඉක්මනින් වලට ගෙන්න ගන්න පුළුවන්. නමුත් සමහරක් items එයාලා චයිනා හරහා ගෙන්නන්නේ. එතකොට කාලයක් යනවා. ඊට වඩා ලීසි Ali එකෙන් භාණ්ඩ ගෙන්වා ගැනීමේ හැකියාව. ඔන්න Black Friday offer එකකුත් තියෙනවා. AliExpress එකේ ඕනනම් චෙක් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මාතෘකාව ලියාගමු.
ඒ බිස්නස් විද්‍යුත් ව්‍යාපාර හරියට හරි විහංග අලිබබා එකේ තමයි තියෙන්නේ ඔය බල්ක් අයිටම්ස් ගොඩක් මිලදී ගන්න. ඔය පිටකොටු එහෙම බඩු ගෙන්නන කට්ටිය ගොඩක් වෙලාට ගෙන්නන්නේ අලිබබා සයිට් එකේ. ඊළඟට ලියා ගන්න පුතේ විද්‍යුත් ව්‍යාපාර e-business පුතේ මේ විද්‍යුත් ව්‍යාපාර කියන්නේ අපි මෙන්න මෙහෙම ලියාගමු. විද්‍යුත් ව්‍යාපාර ගැන මෙන්න මෙහෙම ලියාගමු. අන්තර්ජාලය හරහා භාණ්ඩ හා සේවාවන් අලෙවි කරන ව්‍යාපාර විද්‍යුත් ව්‍යාපාර ලෙස හඳුනාගත හැක. මෙහි ආකාර හතරකි. පුතේ මේකේ ආකාර හතරක් තියෙනවා. පළවෙනි එක තමයි B2C. ලියා ගන්නකො B2C කියලා ටක් ගාලා. B2C මම ඔයාලගේ ප්‍රසන්ටේෂන් එක ගන්නකම් B2C අපිට එක්සාම්පල් එකක් මම ඔයාලට පෙන්නන්නම්. ලියා ගන්න පුතේ B2C ගැන. ඉස්සරහ ලියා ගන්න B2C යටතේ ව්‍යාපාරයෙන් පාරිභෝගිකයාට පුතේ මේ B2C ව්‍යාපාර කියලා කියන්නේ ව්‍යාපාර ආයතනයක් වෙබ් අඩවියක් නිර්මාණය කරලා ඒ හරහා භාණ්ඩ පාරිභෝගිකයන්ට අලෙවි කරනවා නම් අපි කියනවා ඒවා B2C ව්‍යාපාර කියලා. හැබැයි අර දැන් අපි දන්න දරාස් එක තියෙනව නේද? දරාස් කියන්නේ B2C ව්‍යාපාරයක් නෙමෙයි පුතේ. දැන් දරාස් කියන්නේ නිෂ්පාදන ආයතනයක්වත් භාණ්ඩ නිෂ්පාදනය කරලා අලෙවි කරන ආයතනයක් නෙමෙයිනේ. හැබැයි අපි හිතමු DSI එකේ වෙබ් අඩවිය dsi.com කියන එක. ඒතර DSI කියන කට්ටිය යාලා නිර්මාණය කළ නිෂ්පාදනය කළ පාරිභෝගිකයන්ට අලෙවි කරන. එතකොට අන්න dsi.com කියන එක අපිට ගන්න පුළුවන් B2C මොඩල් එකක්. හැබැයි daras.com එක ebay.com එක aliexpress.com කියන එක අපි B2C කියලා සලකන්නේ නැහැ. ඒක මතක තියාගමු. හරි? B2C ව්‍යාපාරයෙන් පාරිභෝගිකයාට ලියා ගන්න මෙන්න මෙහෙම. මෙහිදී ව්‍යාපාරයන් විසින් පාරිභෝගිකයන්ට තම නිෂ්පාදන හෝ සේවා අලෙවි කරයි. උදාහරණ පුතේ ලියාගමු අපි. උදාහරණ කිහිපයක් අපිට ගන්න පුළුවන් ලංකාවේම ගත්තොත් එහෙම fashionbug.com dsi.com
එයාලගේ නිෂ්පාදන යාලා පාරිභෝගිකයන්ට අලෙවි කරනවා වෙබ් අඩවි හරහා. තව අපි ගත්තොත් මැලිබන් බිස්කට් ලගේ තියෙනවා මැලිබන් ලගේ නම් ඔන්ලයින් නෑ නේද? ඒක ගන්න බෑ. ලියා ගන්න fashionbug.com, dsi.com, dell.com, dell පරිගණකත් ඊට පස්සේ apple.com මේවා හරහා අපිට ඍජුව භාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා පාරිභෝගිකයන්ට. දෙවැනි ආකාරයේ පුතේ B2B. දෙවැනි ආකාරය ලියා ගන්න B2B. B2B. ඒක ලියා ගන්න ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට. ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට. ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට. ලියා ගන්න මෙන්න මෙහෙම. ව්‍යාපාර ආයතන දෙකක් කරහා ව්‍යාපාර ආයතන දෙකක් ව්‍යාපාර ආයතන දෙකක් ව්‍යාපාර ආයතන දෙකක් ව්‍යාපාර ආයතන දෙකක් අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ හා සේවා අලෙවි කිරීම සහ මිලදී ගැනීම භාණ්ඩ හා සේවා අලෙවි කිරීම සහ මිලදී ගැනීම මෙහිදී සිදුවේ. දැන් උදාහරණයක් විදිහට පුතේ අපි හිතමු වෙන්න මෙහෙම එරෝ කියලා තියෙනවා පුතේ ගුවන් යානා නිෂ්පාදන ආයතනයක්. එරෝ කියන ගුවන් යානා නිෂ්පාදන ආයතනයෙන් ශ්‍රී ලංකා එයාලයින් එක ඔන්ලයින් ගුවන් යානයක් ඕඩර් කරනවා. එතකොට ශ්‍රී ලංකා එයාලයින් කියන්නේ පුතේ ව්‍යාපාරයක්, එරෝ කියන්නේ ව්‍යාපාර ආයතනයක්. එතකොට මෙතන ගනුදෙනු සිදු වුණේ ව්‍යාපාර ආයතන දෙකක් අතර. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවක් අපි හඳුන්වනවා B2B අවස්ථාවක් කියලා. තව නිදසුනක් ගත්තොත් එහෙම පුතේ දැන් පුතාලා දන්නවා අර නැනෝ නයිට්‍රජන් කියන අර මොකද මේ රස මොකද ද්‍රාවණයක් ගෙනාවේ පොහොර වෙනුවට. එතකොට ඒකත් ලංකාවේ ගෙන්නුවේ සමාගමක් විසින්. ඒකත් ලංකාවට ගෙන්නුවේ පුතේ සමාගමක් විසින්. ඒ අයියේ ගොවියන්ට ලබා දෙන්න. එතකොට මෙතන සිදුවන ව්‍යාපාරයත් අපි හඳුන්වනවා B2B ව්‍යාපාරයක් කියලා. ඉතින් මේක සරලවම අවස්ථාව ගත්තොත් එහෙම පුතාලගේ ගමේ තියෙන සිල්ලර කඩේ මුදලාලි ගිහිල්ලා ටවුන් එකේ තොග විකුණන බඩේ මේ කමේ කඩේකින් බඩු ගෙනල්ලා අලෙවි කරන. එතකොට ඒක B2B ගනුදෙනුවක්. හැබැයි B2B ගනුදෙනුවේ තියෙන එක් විශේෂ ලක්ෂණයක් තමයි අනිවාර්යෙන් මේක අන්තර්ජාලය හරහා සිදු වෙන්න ඕන. නමුත් අර කඩේ මුදලාලි නම් අන්තර්ජාලය භාවිතා කරන්නේ නැහැ. නමුත් අපි දන්නවා අද වෙනකොට වෙනස් රටවල ඉන්න පුද්ගලයන් අතර භාණ්ඩ හා සේවා හුවමාරු කිරීමේදී මාර්ගගතව තමයි සිදු කරන්නේ. එතකොට ඒක B2B. ඊළඟ ආකාරය ලියා ගන්න පුතා. උදාහරණයක් ලියා ගන්න මේකට B2B එකට walmart.com alibaba.com walmart.com alibaba.com ඊළඟ ආකාරය B2E මොකද්ද පුතේ B2E කියලා අදහස් කරන්නේ? ලියා ගන්න ව්‍යාපාරයෙන් ව්‍යාපාර සේවකයන්ට පුතේ ඔය මේ ලොකු ව්‍යාපාර ආයතන දෙන්න හිතන්නකො මේ ඔය පරිගණක නිෂ්පාදන ආයතන එහෙම එයාලගේ නිෂ්පාදන ක්‍රියාවලියේදී යම් දෝෂවලට අහු වෙන පරිගණක උපාංග එහි සේවය කරන සේවකයන්ට මිලදී ගැනීමේ අවස්ථාවක් සලසා දීලා තියෙනවා. ඉන්පස්සේ අන්න ඒ වගේ පුංචි දෝෂ තියෙන ඒවා තමයි ඔය තුන්වෙනි පන්ති රටවල වල ලංකාව ඉන්දියාව වගේ රටවල වලට ගොඩක් වෙලාවට
පාටවන්න ගොඩක් වෙලාවට විදේශයන් සේවය කරන අපේ කට්ටිය ඔය ලංකාවට ගෙනල්ලා විකුණන්නේ තන්න ඒ වගේ අයිටම්. ඒ නිසා කිසියම් වගකීමක් නැත්තනකින් ජංගම දුරකථන පරිගණක වගේ මිලදී ගන්න පෙළවෙන්න එපා. දෝෂ තියෙන්න හැකියාවක් තියෙන සමහරකට ඒක ලොකු දෝෂයක් නෙමෙයි. අපිට ඒක දැනෙන්නේවත් නැහැ. නමුත් යම් යම් දෝෂ තිබීමේ හැකියාව තියෙනවා. ඒ නිසා හැම වෙලෙම ජංගම දුරකථනයක් ගන්නකොට TRC approval තියෙන එකක් ගන්න මතක තියාගෙන ඉන්න ඕනේ. හරි? ඔගත් හොඳ කරුණක්. ඒ කියන්නේ සාමාන්‍ය ජංගම දුරකථනයක් යාළුවෙක්ගෙන් ගන්නවා නම් ආයතනයකින් ගන්නවා නම් TRC approval එක තියෙනවද කියලා අහලා බලලා තමයි පරිගණකය හෝ ජංගම දුරකථනය අනිවාර්යෙන් මිලදී ගන්න ඕනේ. එහෙනම් අපි B2E යටතේ ලියා ගන්න වෙන්න මෙහෙම. B2E යටතේ ව්‍යාපාර ආයතන මගින් තම සේවකයන්ට මාර්ගගත අනිවාර්යයෙන් මෙතන අන්තර්ජාලය සම්බන්ධ වෙනවා. මාර්ගගතව භාණ්ඩ හා සේවා අලෙවි කිරීම වේ. එකට නිදසුනක් ගන්න B2E එකට අපි බලමු Google එකේ මට B2E එකට example එකක් එන්නේ එකපාරට. B2E example වෙබ්සයිට් එකක් නැද්ද? B2E ගැන තියෙනවා B2E example එකක් B2E example එක අපිට ටිකක් හොයාගන්න අමාරුයි පුතේ. මොකද සාමාන්‍ය හරියටම අපි work from home ඉන්නේ නෑ පුතේ. අර B2E කියන එකට මේ මම example එකක් හොයලා දෙනවා. සාමාන්‍ය B2E එකට අපිට නිදසුනක් ගන්න අමාරුයි. මොකද අපි ආයතන මේක මොඩල් එකක්. මේ මොඩල් එකේ වෙබ් අඩවියක් තියෙනවද කියලා මටත් හරියටම චෙක් වුණේ නෑ. මොකද මට අන්තර්ජාලය හෙව්වටත් මට හම්බුනේ නෑ. ඒ නිසා අපි ඒක හොයලා බලමු. සඳුනිකා කියනවා B2C slide එක පොඩ්ඩක් පෙන්වන්න කියලා. බලා ගන්නකො B2C එක. B2C වෙන්න මේක පුතේ. හරි. ඊළඟට ලියා ගන්න අවසන් එක C2C. ලියා ගන්න C2C යටතේ වෙන්න මෙහෙම. පාරිභෝගිකයන් දැන් ඔය පුතාලා අහලා ඇති නේද ගෙදර ඉඳන් ඩ්‍රොප් ෂිපින් කරනවා කියලා කට්ටිය කියන්නේ. ඔය ඇවිල්ලා C2C. ඒ ඩ්‍රොප් ෂිපින් කරනවා කියන්නේ යා මේ ව්‍යාපාරයක් නෙමෙයි යා පාරිභෝගික එයත් බාණ්ඩ අලෙවි කරනවා. යා අපි හඳුන්වනවා මේ C2C මොඩල් එකේ කෙනෙක් කියලා. පාරිභෝගිකයන් ලියා ගන්න. අන්තර්ජාලය හරහා පාරිභෝගිකයගෙන් පාරිභෝගිකයාට භාණ්ඩ හා සේවා අලෙවි කිරීමේ ක්‍රමය වේ. මේකට නිදසුන් විදිහට අපිට ගන්න පුළුවන් පුතේ daras.com පුතාලටත් පුළුවන් daras එකේ sales account එකක් හදාගෙන ඕන දෙයක් ගෙදර තියෙන දෙයක් හරි විකුණන්න හැකියාවක් තියෙනවා. daras.com ebay.com aliexpress.com ගෙදර ඉඳන් වුණත් ඔයාලට ව්‍යාපාරයක් කරන්න යන්න හැකියාව තියෙනවා මේ වෙබ් අඩවිය හරහා.
aliexpress.com. හරි. එහෙනම් අපි අද කතා කරපු සංකල්ප ටික අපේ තියරි කොටස මෙතනින් අවසන් වෙනවා. තියරි කොටස මෙතනින් අවසන් වෙනවා. මට කියන්න පුතාලට තේරුණාද කරපු කොටස් ටික? තේරුණාද කරපු කොටස් ටික කියන්න බලන්න. තේරුණා නම් වයි කියන්න බලන්න. හරි. හස්තල් තේරුණා කියලා කියනවා. අනිත් දරුවෝ මොකද? අනිත් දරුවෝ හරි. පුතා අපි දැන් ගොඩක් සංකල්ප කතා කරලා තියෙන්නේ. අපි දැන් තව චුට්ට ටික දේවල් ටිකක් තමයි කතා කරන්න තියෙන්නේ. පුතාලගේ ප්‍රශ්න කියන්නේ පුතාලගේ එක්සෑම් එකක් තාම හරියට දිනයක් නෑ නේද? ලොකු ප්‍රශ්නයක් ඒක. කමක් නෑ. අපි කොහොම හරි හොඳටම සූදානම් වෙමු. මොකද ওই විභාගය ගොඩ දාගත්තොත් එහෙම ඊට පස්සේ ඉන්ටර්වයුව ගියා. ඊට පස්සේ ඉතින් බැංකුවට ගිහලා වැඩ කරන්න තමයි තියෙන්නේ. නිසා හොඳම රිසල්ට් එකක් අරගෙන වැඩේ ගොඩ දා ගන්න හැම වෙලෙම උත්සාහ කරන්න. ඉතින් මට පුළුවන් විදිහට තාක්ෂණික හැකියාවන් මම ඔයාලට හැම වෙලෙම ඒ දැනුම ලබා දෙන්න අනිවාර්යෙන් බැඳිලා ඉන්නවා. අපි යමු එහෙනම් ප්‍රැක්ටිකල් එකට. අද ප්‍රැක්ටිකල් එක තමයි ඊමේල් සම්බන්ධව තමයි අපි සාකච්ඡා කරන්න තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු ඊමේල් account එකක් හදාගන්නේ කොහොමද කියලා. මොකද මම හිතනවා සමහරක් දරුවෝ තාමත් දන්නේ නැහැ ඊමේල් එකක් හදාගන්නේ කොහොමද. හදාගන්නකොට අපි දැනගත යුතු කරුණු මොනවද කියලා. ඒ නිසා මම මුලින්ම පුතාලට ඊමේල් එකක් හදන හැටි කියලා දෙන්න. ඒකට අපි කරන්න ඕනේ පුතේ පුතාලා ගොඩක් වෙලාවට ඊමේල් සේවාවන් ලබා ගන්නකොට Gmail තියෙනවා, එහෙම නැත්නම් Yahoo තියෙනවා, MSN තියෙනවා. නමුත් අපි ගොඩක් වෙලාවට Google use කරන නිසා අපි Gmail account එකක් හදන විදිය බලමු. අපි යනවා මෙතන ලබන මාසේ කොහොමද කියන්න මම දන්නේ නැහැ පුතේ. පුතාලා පොඩ්ඩක් පුතාලගේ සර්ගෙන් ඇහුවා නම් හරි. සර් තමයි හරියටම දන්නේ. අශෝක් සර්ගෙන් පොඩ්ඩක් අහලා බලන්න. හරි? අපි Gmail account එක හදාගන්න අවශ්‍ය නම් අපි මෙතන type කරනවා Google sign up Gmail sign up කියලා. Gmail sign up. Gmail sign up කියලා search කරන්න. එතකොට පුතාට පේනවා මේ create a Gmail account කියලා link එකක් එනවා. create a Gmail account කියලා එකක් එනවා. අපි ඕකට click කරමු. ඊට පස්සේ පුතාට පේනවා create an account කියලා button එකක් තියෙනවා. මෙන්න මේකට email එක නෑ. ඔන්න කට්ටිය පටලවගෙන තිසලි ඊමේල් කියන්නේ පුතේ ඊමේල් කියන්නේ දැන් පුතාට මම මෙහෙම කිව්වොත් එහෙම SMS උයි WhatsApp උයි කියලා ඒ දෙකක්නේ එකක් නෙමෙයි. මේ වගේ තමයි මෙතන ඇවිල්ලා ඊමේල් යටතේ ඊමේල් ලැබීමට පහසුකම් සලසන ආයතනයක් තමයි Gmail කියලා කියන්නේ. පැහැදිලිද? ඊමේල් යවන්න හරියට ඔයාගේ ෆෝන් එකේ SMS යවන්න මොබිටෙල් ඕන නම් මොබිටෙල් දා ගන්න පුළුවන්. ඩයලොග් ඕන නම් ඩයලොග් දා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට ඊමේල් එකක් නිර්මාණය කරන්න පුළුවන්. නැත්නම් ඊමේල් සේවාවන් වලට නිදසුනක් තමයි Gmail කියලා කියන්නේ. මේ දෙක එකක් නෙමෙයි. හරි? අපි යනවා create an account වලට. create an account එකට ගියාට පස්සේ පුතේ you are already signed in the maximum number of accounts. මට මෙතනින් යන්න දෙන්නේ නැහැ. මම ඒ නිසා කරන්නේ මෙන්න මේ වගේ පොඩි වැඩක් කරනවා. control එක shift එකත් එක්ක එන්න බලා මං incognito mode එකට යනවා. මම මෙතන ගිහිල්ලා Gmail sign up කියලා යනවා. මොකද අපි සාමාන්‍ය ක්‍රමවේදයට ගියොත් පුතේ මෙතන catch එකේ අපේ accounts එක save කරන් ඉන්නේ. එතකොට අපිට දෙන්නේ නැහැ 5කට වඩා හදන්න. මම ඒ නිසා වෙනම incognito mode එක on කරගෙන Gmail sign up කියලා යනවා. ඊට පස්සේ create a Gmail account, create an account යනවා. දැක්කද? එතකොට අර කියන message එක එන්නේ නැහැ. ඔයාලත් සාමාන්‍ය මොන හරි දෙයක් search කරනවා නම් යාළුවෙක්ගේ computer එකකින් social media use කරනවා නම් email වලට යනවා නම් ඔයාලගේ ආයතනේ incognito mode එක on කරගෙන තමයි අනිවාර්යෙන් යන්න ඕනේ. එතකොට password save වීමක් වෙන්නේ නැහැ. ඔයාලා මොනවද හෙව්වේ කියලා හොයන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි ප්‍රශ්නේම් එක විදිහට දෙමු. අපි වෙන හැම නමක් දෙමු. දුෂාන්ති. චතුරිකා මදුෂාන්ති කියන මන් දුන්නා. ඊට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ නම දෙන්න ඕනේ. එතකොට එයා අපිට මෙතන මේ යූසර් නේම් එකක් සජෙස්ට් කරනවා. මේ යූසර් නේම් එකම ගන්න ඕනි කියලා එකක් නැහැ. මෙතන සඳහන් වෙන එක තමයි පුතාගේ ඊමේල් ඇඩ්‍රස් එක වෙන්නේ. දැන් මෙයා දීලා තියෙන එක නම් චතුරිකා මදුෂාන්ති 78@gmail.com. මට ඒකට අකමැති නම් මට චෙක් කරලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ එකක්. අපි මෙහෙම බලමු madhushanki.ev මගේ ආයතනයේ නම ev නිසා මම .ev කියලා ගත්තා. බලමු අපිට ඒක ගන්න පුළුවන්ද කියලා. හැබැයි කවුරු හරි ඒක අරන් තිබ්බොත් එහෙම අපිට
මෙයා මෙතනින් රතු පාටින් පෙන්නනවා මේක කවුරු හරි අරන් තියෙන්නේ. ඒ නිසා ඔයාට මේක ගන්න හැකියාවක් නැහැ කියලා. දැන් මට පේන විදිහට මෙතන මේ කවුරුත් අරන් නැහැ. ඒ නිසා මට මේක ගන්න හැකියාවක් තියෙනවා. ඊළඟ වැදගත්ම කාරණේ තමයි පුතේ පාස්වර්ඩ් එක. පාස්වර්ඩ් එකක් ලබා දෙනකොට මම ඔයාලට කලිනුත් කියලා දීලා ඇති අනිවාර්යෙන් කැපිටල් ලෙටර්ස් පාවිච්චි කරන්න. අනිවාර්යෙන් කැපිටල් ලෙටර්ස් පාවිච්චි කරන්න. ඒ වගේම සිම්පල් ලෙටර්ස් අනිවාර්යෙන් පාවිච්චි කරන්න. නම්බර් එකක් පාවිච්චි කරන්න. ඒ වගේම විවිධ අනුලක්ෂණයක්. ඒ කියන්නේ ඇට් එක හරි ඩොලර් මාක් එක හරි ස්පේස් හරි ප්‍රසන්ටේජ් එක හරි මොකක් හරි සිම්බල් එකක් අනිවාර්යෙන් පාස්වර්ඩ් එකට තියෙන්න ඕනේ. ඒ වගේම පාස්වර්ඩ් එකක් ක්‍රියේට් කරනකොට අනිවාර්යෙන් මිනිමම් අනුලක්ෂණ 8ක්වත් තියෙන්න ඕනේ. 8කට වඩා වැඩි වෙන්න ඕනේ. නැත්නම් 8කට වඩා අඩු නම් අපි කියන එක ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් නෙමෙයි කියලා. ඒ නිසා පාස්වර්ඩ් එක ලබා දෙන්නේ මතක ඇතුව මෙයා සඳහන් කරලා තියෙන අනිවාර්යෙන් use 8 and more characters with the mixer letter number and symbols කියලා මම කියපු සිංහලෙන් කියපු කතාව තමයි එයා මෙතන පල්ලෙහා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම මෙන්න මේ වගේ පාස්වර්ඩ් එකක් මෙයාට හදනවා. ඒ පාස්වර්ඩ් එක මම ඔයාලට පෙන්නන්නේ නැහැ. හරි? මම මෙන්න පාස්වර්ඩ් එකක් දුන්නා මෙතන. මම මෙතන ඒක මෙතනක් සඳහන් කරන්නම්. හරි. මම ඊට පස්සේ පුතේ මතක ඇතුව ඔයාලා පාස්වර්ඩ් එකක් ඊමේල් එකක් ක්‍රියේට් කරගත්ත ගමන් අනිවාර්යෙන් මේක ඔයාලගේ නෝට්බුක් එක සටහනක් තියාගන්න. මොකද අපේ මතකයේ ඒ තරම් හොඳ නෑනේ පුතා. අපිට දේවල් අමතක වෙනවා. ඒ නිසා පුතාලා account එකක් හදනවා නම් මොන හරි අනිවාර්යෙන් ඒ ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එකයි ඔයාලා කොච්චර හිතන් හිටියත් ඔළුවේ මතක තියාගෙන ඉන්න පුළුවන් කියලා එහෙම වෙන්නේ නෑ. අනිවාර්යෙන් ඒක කොහේ හරි ලියලා තියාගන්න. එතකොට ඒක අමතක වෙන්නේ නෑ. මම නම් කරන්නේ ගොඩක් වෙලාවට මම කරන දේවල් වලට පෙන්නන්න ඔයාලත් මේ දේවල් ඉගෙන ගන්න ඕනේ. මම ඉස්සෙල්ලා මෙන්න මෙහෙම කොලයක ලියනවා. කොලයක ලියනවා. ඊට පස්සේ මම මෙන්න මෙහෙම ෆොටෝ එකක් ගන්නවා. එතකොට දෙයක් අමතක ලේසියෙන් අමතක වෙන්නේ නැහැ. අනිවාර්යෙන් කොලයක නෝට් එකක් දාගෙන මේ පාස්වර්ඩ් යූසර් නේම් ඔයාලා මේකේ ෆොටෝ එකක් ගහලා තියාගන්න පුතේ. එතකොට ඔයාලට ඕන වෙලාවක ඒක පාවිච්චි කරගන්න හැකියාවක් තියෙනවා. මොකද හේතුව අපිට පොත නැති වෙන්න පුළුවන්. හැබැයි ෆෝන් එක නැති වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතනින් next කියන එකට ක්ලික් කරන්න. next කියන එකට ක්ලික් කරන්න. next කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ පුතේ ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ ජංගම දුරකථන අංකය ලබා දෙන්න අවශ්‍යයි මෙතන. ඉතින් මම මෙතනින් නම්බරේ මෙන්න මේ විදිහට ලබා දෙන්නම්. මෙතනින්. ඔන්න ඔය විදිහට ජංගම දුරකථන අංකය ලබා දීමක් සිදු කරන්න ඕනේ. ඉන් පස්සේ බර්ත් එක ලබා දෙන්න ඕනේ. මම බර්ත් එක ජූලි 31යි 1992 කියලා දෙනවා. ඊට පස්සේ පුතාලට හදිසියෙවත් මේ පාස්වර්ඩ් එක එහෙම මේක රීසෙට් කරගන්න අවශ්‍යයි නම් පුතාලගේ මෙතන තව තියෙන ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දුන්නත් කමන්නේ. මම ඒ නිසා මෙතන තවත් ඊමේල් එකක් ලබා දෙන්න. samita.eva@gmail.com කියලා. එතකොට හදිසිය හරි මට මගේ මේ තියෙන account එකේ username password අමතක වුණොත් මට ඒවා රීසෙට් කර ගැනීම හැකියාව තියෙනවා මේ ඊමේල් එකට රිකවර් කරගෙන. ඉතින් ජෙන්ඩර් එක මම ෆීමේල් කියලා තෝරනවා. ඊට පස්සේ මම යනවා next. දැන් මේ මට නෙමෙයි account එක හදන්නේ. හරි මම ඒ නිසා තමයි ෆීමේල් කියලා තියරුවේ. පුතාලත් මෙතන ජෙන්ඩර් එක තෝරන්න ඕනේ. ඊට පස්සේ next කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ පුතේ යාලා අපිට පොඩි ඇග්‍රීමන්ට් එකක් කියවනවා. ඒක හොඳට කියවන්න අවශ්‍යතාවයක් නැහැ. පුළුවන් නම් කියවන්න ඉතින් ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්නත් හොඳයිනේ. පල්ලෙහාට ගිහිල්ලා I agree කියන එකට ක්ලික් කරන්න. ඉන් පස්සේ අපි බලමු අපේ account එක create වෙනවද කියලා. ඔව්. වෙන්න අපේ account එක create වෙලා තියෙනවා. එතකොට අපිට Google එක සපයන සේවාවන් ගොඩාක් මෙතන තියෙනවා. මේ සේවාවන් මෙයාලගේ සේවාවන් 100 ගාණක් තියෙනවා පුතේ Google එකේ. පුතාලට සියලුම සේවාවන් පුතාලගේ Gmail එක හරහා දැන් භුක්ති විඳීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට අද කතා කරන්නේ අපි Gmail සේවාව ගැන. ඒ නිසා වෙන්න මේ ඉන්ටර්ෆේස් එක ආවට පස්සේ පුතාට පුළුවන් වෙන්න මෙතන මේ බටන් වලට අපි කියන ඔප්ෂන් බටන් එක කියලා නැත්නම් මෙනු බටන් එක කියලා කියනවා සමහරක් කට්ටිය. මෙතනින් පුතාලා තෝරන්න Gmail කියන එක. Gmail කියන එක. එතකොට ඔයාට වෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඊළඟට ලෝඩ් වෙයි. බලමු අපි. වෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ලෝඩ් වෙනවා. දැන් හරි බලන්න. චතුරිකා මදුශංකි කියලා madushanki.eva@gmail.com කියලා නිර්මාණය වෙලා තියෙනවා. මේක අපිට බලා ගන්න පුළුවන් වම් මත පැත්තේ inbox තියෙනවා, started තියෙනවා, snooze තියෙනවා, ඊට පස්සේ send, draft, less important, chat ගොඩක් දේවල් තියෙනවා. අපි මේ හැම එකකම වටිනාකම අද කතා කරන්න අවශ්‍යයි. ඊමේල් එක delete කරන්නේ කොහොමද කියලා තමයි ඒකත් මම පුතාලට කියලා දෙන්නම්.
මුලින්ම මේ ඉන්බොක්ස් කියන්නේ පුතේ අපි මේකේ දැනගත යුතු බොක්සස් කිහිපයක් තියෙනවා. පළවෙනි එකම ඉන්බොක්ස් එක. ඉන්බොක්ස් කියන්නේ අපිට ලැබෙන ලිපි තියෙන කොටස. දැන් හරි. ඊට පස්සේ මේ උඩින්ම තියෙන කම්පෝස් කියලා. මේ කම්පෝස් එකෙන් තමයි අපි ඊමේල් එකක් ලියන්න අවශ්‍ය. දැන් උදාහරණයක් විදිහට මම මේ එකෙන් මගේ එකට ඊමේල් එකක් ලියලා පෙන්නන්නම්. මම යනවා කම්පෝස් එකට. කම්පෝස් ගියාට පස්සේ පුතේ මෙතන මේ to කියලා සඳහන් වෙන තැන තමයි අපි යවන්නාගේ ඊමේල් ඇඩ්‍රස් එක සඳහන් කරන්න ඕනේ. දැන් මේක යවන්නේ මටනේ. එහෙනම් මම මෙතන සඳහන් කරනවා samitha.eva@gmail.com samitha.eva@gmail.com කියලා මම මෙතන සඳහන් කරනවා. ඊට පස්සේ මේ subject කියලා කියන්නේ පුතේ යවන ලිපියට අදාළ මොකක් හරි topic එකක් දෙන්න. දැන් පුතාලා දැන් හිතන්නකෝ ගණිතයේ පොතක් ගත්තොත් ඔයා ගණිතය කියලා හරි ලියනනේ මාතෘකාවක්. අන්න ඒ විදිහට මෙතන යවන topic එකට අදාළව මෙතන දැන් සාමාන්‍ය ලෙටර් එකක් නෑ යන්නේ ලෙටර් එකේ heading එක අනිවාර්යෙන් මෙතන සඳහන් කිරීමක් කරන්න. දැන් මම මෙතන notice එකක් විදිහට දාන්නම්. notice එකක් කියලා ලියනවා. ඊට පස්සේ මට ඕන දෙයක් මේක type කරන්න පුළුවන්. ඕන දෙයක් type කරන්න පුළුවන්. මේකේ type කරනකොට අර word වල වගේම font එක change කරගන්න හැකියාවක් තියෙනවා පුතේ. ඒ වගේම අකුරු ලොකු පොඩි කරගන්න හැකියාවක් තියෙනවා. type කරන එකක් වර්ණයක් ලබා දෙන්න හැකියාවක් තියෙනවා. bold කරන්න හැකියාවක් තියෙනවා. මේ පහසුකම් ටික සාමාන්‍යයෙන් අර word වල වගේම මේකෙත් අපිට දැක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මම වෙන වර්ණයක් ලබා දෙන්නම් මේකට. හරි. ඔන්න ඔහම ලබා දෙන්න පුළුවන්. ඒ වගේම අපිට ගොඩක් වෙලාවට ඔයාලට ඔෆිස් එකේ වැඩ කරන්න යනකොට පුතේ මේ යවන ඊමේල් එකත් එක්ක ඇටැච්මන්ට් යවන්න පුළුවන්. සමහර අපිට කියන්න පුළුවන් ගිය මාසේ ආදායම් වියදම් වාර්තාව එවන්න කියන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක පුතාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඇටැච් කියන මෙන්න මේ සලකුණට කියනවා පුතේ අපි ඇටැච් කියලා. හරි. මේකට ක්ලික් කරා වාට යැවීමට අවශ්‍ය දේ. උදාහරණයක් විදිහට මම හිතමු මට යවන්න අවශ්‍ය වෙන්න මේ ડોකියුමන්ට් එක කියලා. වෙන්න මේ බිල් එක මට යවන්න ඕනේ. එහෙනම් මම මේ බිල් එක සිලෙක්ට් කරා ඕපන් කරා. එතකොට ඒක මෙතනට අප්ලෝඩ් වෙනවා. ඔන්න ඕක තමයි ඇටැච්මන්ට්. ඔතන ඔයාලට පින්තූරයක් ඕන දෙයක් දාන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න උපරිම මෙගාබයිට් 25ට අඩු ડોකියුමන්ට් එකක් විතරයි ඇටැච් කරගන්න හැකියාව තියෙන්නේ. ඊට වඩා වැඩි එකක් නම් අපිට Google Drive එකට දාලා තමයි ෂෙයා කරන්න හැකියාව තියෙන්නේ. හරි? ඔන්න ඇටැච්මන්ට් එකකුත් දැම්මා. තව ඔයාලට ඕන නම් මේකට පින්තූරයක් වගේ ඇඩ් කරන්න. ඔයාලට මෙතනට ගිහිල්ලා පින්තූරයක් ඇඩ් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේකේ දැනට අපි පින්තූරයකුත් දාමුකෝ. පුංචි පින්තූරයකුත් දාමු. අපි වෙන්න මේ පින්තූරේ අපිට ওই විදිහට පින්තූරයක් වුණත් ඉන්සර්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. පුතාලා සාමාන්‍ය කාට හරි print කරන්න නම් පින්තූරයක් යවන්නේ කිසිම වෙලාවක picture එකක් විදිහට insert කරන්න එපා. attachment එකක් විදිහට insert කරන්න. අන්න ඒ දේවල් පිළිබඳවත් අපේ පුතාලා අනිවාර්යෙන් දැනගත යුතුව තියෙන්න ඕනේ. බලමු අපි මේක apply වෙනකම්. මේ යා කියනවා මෙතන inline as attachment විදිහටද කියලා. print ගන්න නම් as attachment තෝරන්න ඕනේ. එහෙම නැතිනම් සාමාන්‍ය යාළුවෙකුට බලන්න වගේ නම් inline කියලා තේරුවට කිසි ප්‍රශ්නයක් නැහැ. තාම පින්තූරේ අප්ලෝඩ් වෙනවා. අපි බලමු අප්ලෝඩ් වෙනකම් පොඩ්ඩක්. සෑහෙන වෙලාවක් යනවානේ අප්ලෝඩ් වෙන්න. බලමු තාම නැහැ. මම මේක ක්ලෝස් කරන්න අපිට එච්චර වෙලා බලන් ඉන්න බෑ. ඉතින් ඔහොම පින්තූරයක් දැම්මොත් එහෙම ඇටැච්මන්ට් එකක් විදිහට යවුවාම ක්වොලිටි එක අඩු වෙන්නේ නැහැ සර්. හරියට හරි විහංග ඇටැච්මන්ට් එකක් විදිහට යවුවාම ක්වොලිටි එක අඩු වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා WhatsApp කරොත් ඔයා සාමාන්‍ය ෆොටෝ එකක් විදිහට යවුවොත් එහෙම ක්වොලිටි එක අඩු වෙලා තමයි යන්නේ. ඒ නිසා තමයි කියන්නේ හැම වෙලේම ඇටැච්මන්ට් එකක් විදිහට යවන්න print එකක් ගන්නවා නම් කියලා. හරි. ඔය විදිහට යවලා ඊට පස්සේ පුතේ අපිට පුළුවන් මෙතන send කියන බොත්තම උඩ ක්ලික් කරන්න. ඊට කලින් තව දෙයක් කියන්න. මේකේ අපිට CC සහ BCC කියලා කොටස් තුනකුත් හඳුනා ගන්න තියෙනවා. සාමාන්‍ය අපිට ඊමේල් එකක පේන්නේ නැහැ. අපිට අවශ්‍ය නම් ගන්න තියෙන්නේ. CC කියන එකෙන් අදහස් වෙන්නේ පුතේ මේ යවන පණිවිඩේ පිටපතක් යවන්න ඕන කෙනාගේ ඊමේල් එක. දැන් උදාහරණයක් විදිහට පොඩ්ඩක් ඉන්න. පුතේ මං කියන දේ පැහැදිලිව ඇහෙනවද ඔයාලට? මං කියන දේ පැහැදිලිව ඇහෙනවද?
ඇහෙනව නේද? ස්ක්‍රීන් එක ෂෙයා වෙලා පේනවද? හරි. එහෙනම් ප්‍රශ්නයක් නැහැ. පුතේ හදිසියෙ හරි මේ මෙතන මේ not connected කියලා වැටෙනවා. මේ CC BCC කියන්නේ මෙන්න මේ වගේ එකක්. ඔයාගේ ඔෆිස් එකේ බොස්ටත් ඔයා යවන ඊමේල් එකේ පිටපතක් ලබා දෙන්න අවශ්‍යයි නම් ඔයාට පුළුවන් මේ CC කියන තැන මේ ඊමේල් එකේ පිටපත ලැබිය යුතු පුද්ගලයාගේ නම සඳහන් කරන්න. ඒ වගේම අපි හිතමු තව HR එකට ඔයාට ඊමේල් එක යවන්න ඕනේ. හැබැයි බොස් දැනගන්න බෑ HR එකට ඊමේල් එක යවුවා කියලා. අන්න ඒ වගේ අවස්ථාවක පුතාලා BCC කියන ස්ථානයේ තමයි HR එකේ ඊමේල් එක සඳහන් කරන්න ඕනේ. පැහැදිලි නේද? එතකොට හේතුව තමයි CC ට පෙන්වන්නේ නැහැ BCC ට දාලා තියෙන එක. හැබැයි BCC ට පෙන්වනවා true සහ CC දෙන්නම නමුත් true දාලා තියෙන කෙනාටවත් CC දාලා තියෙන කෙනාටවත් BCC කියන ස්ථානේ පෙන්වන්නේ නැහැ. පුතාලා ඒකවත් පොඩ්ඩක් දැනගෙන ඉන්න. ඊට පස්සේ අපි ඊමේල් එක send කරමු. ඊමේල් එක send in කියලා තියෙනවා. මම හිතනවා පුතාලට මේ ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තියෙන එක පෙන්නනවා. මෙතන නම් මේ connecting now කියලා තියෙන මොන හරි ප්‍රශ්නයක් වගේ කමක් නැහැ. අපි බලමු. still sending. ඒ කියන්නේ මොකක් හරි ටෙක්නිකල් sorry. still sending. අපි තක යන්කෝ මගේ ඊමේල් එකට මේ පැත්තෙන්. මම මෙතනින් ඊමේල් එකට යනවා. අපි මේක රිෆ්‍රෙෂ් කරමු. පුතේ ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තියෙනවා පේනව නේද? මොකක් හරි මේ ටෙක්නිකල් එරර් එකක් තියෙනවා. නමුත් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක්වත් නෑ. ඒකත් ස්ට්‍රෝං විදිහට තියෙනවා. මොකක් එරර් එකක් එනවනේ. හරි. ප්‍රශ්නයක් නෑ. කොහොම හරි ඊමේල් එකක් යවන්න ඕනේ පුතේ. ඔන්න ඔය ආකාරයෙන් මම හිතනවා පුතාලට ඊමේල් එකක් යවා ගන්න හැකියාවක් ඊමේල් account එකක් හදලා දැන් තියෙනවා ඇති කියලා. පුතාලට ඊමේල් සම්බන්ධ මොන හරි ගැටලුවක් තියෙනවා නම් පොඩ්ඩක් කියන්න. තියෙනවද? පුතේ මොන හරි ඊමේල් සම්බන්ධ ගැටලුවක් තියෙනවද ඔයාලට? අපේ දරුවෝ කියන්නකෝ බලන්න. මොන හරි ගැටලුවක් තියෙනවා පුතේ කියන්න ඉක්මනින්. හරි. එහෙම ගැටලුවක් නැති බව තමයි පෙනී යන්නේ. මම ඒ නිසා ඔයාලගෙන් ප්‍රශ්න කිහිපයක් අහන්නම්. පළවෙනි ප්‍රශ්නේ මට කියන්න පුතා අපිට ඊමේල් එකක් ලැබෙනකොට ඒක සඳහන් වෙන්නේ ඉන්බොක්ස් එකටද සෙන්ට් එකටද? කියන්න බලන්න. අපිට ඊමේල් එකක් ලැබුණාම එන්නේ මොකේදද? ඉන්බොක්ස් එකට. අපි ඊමේල් එකක් යවුවාම වැටෙන්නේ කොහෙටද? ඊමේල් එකක් යවුවාම වැටෙන්නේ ඊමේල් එකක් යවුවාම මොකේද වැටෙන්නේ? send box එකට. ඊමේල් එකක් යවනකොට වැටෙන්නේ send box එකට. මෙන්න මේකට අපි කියනවා send box එක කියලා. එතකොට එනකොට inbox එකට යවනකොට send box එකට තමයි වැටෙන්නේ. ඊට පස්සේ පුතේ හදිසියෙන් මම ලියුමක් ටයිප් කරන් යනවා. මම බලන්න මේ බලන්න. දැන් මම මේ මොකක් හරි ලියුමක් ටයිප් කරන් යනවා. මගේ අතින් මේක එකපාර ක්ලෝස් වෙනවා. එතකොට මේ කරගෙන ඉන්න එකක් හදිසියවත් ක්ලෝස් වුණොත් මොන box එකටද යන්නේ? draft. මේ බලන්න දැන් අර ක්ලෝස් වුණානේ මගේ අතින්. මේක දැන් draft එකට ගිහිල්ලා තියෙනවා. දැක්ක නේද? එතකොට පුතාලා ඉතින් හදිසියවත් ටයිප් කර ඉන්න එක කොහේ හරි ගියොත් පුතා එක draft එකේ තමයි බලන්න ඕනේ. ඒ වගේම සමහරක් ව්‍යාපාරවල ලැබෙන ඇඩ්වර්ටයිස්මන්ට් අපිට මොන එකම කොහෙටද යන්නේ? ස්පෑම් වලට. මතක තියාගන්න මම පෙන්නන්න මේක මගේ එකෙන්. මගේ ඊමේල් එකට යන්කෝ. පුතේ අපිට ওই ඇඩ්වර්ටයිස්මන්ට් එහෙම එනේව අපිට සාමාන්‍යයෙන් ඉන්බොක්ස් එකේ විශේෂයෙන් සමහරක් වෙබ්සයිට් වලට ගියාට පස්සේ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරාට පස්සේ ඔයාලට ලින්ක් එකක් එවනවා කියන ඊමේල් එකට. නමුත් බලපුවහම ඉන්බොක්ස් එකේ ඊමේල් එක නැහැ. හේතුව පුතේ ඒක අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ ස්පෑම් වල. ඒ කියන්නේ මේ Google ලගේ සහ මේ ඊමේල් වල Gmail ෆිල්ටරින් එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇඩ්වර්ටයිස්මන්ට් අනවශ්‍යයි කියලා හිතෙන දේවල් එයා ඉන්බොක්ස් එකට දාන්නේ නැහැ. එයා ස්පෑම් කියන ෆෝල්ඩර් එකට තමයි දාන්නේ. මේ තියෙන්නේ.
මේ බලන්න මේ WordPress එකෙන් එහෙම ආපු ඒවා ඒ සම්බන්ධ දේවල් මගේ ස්පෑම් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ මේ Ucon registration ඒ වැවිලා තියෙන්නේ ඔක්කොම මගේ මොකේද ස්පෑම් ෆෝල්ඩර් එකට. දැන් මම මේ Ucon එකෙන් මට ඉන්බොක්ස් කරා කියලා කිව්වේ. නමුත් ඉන්බොක්ස් කරාට මට බලා ගන්න හැකියාවක් තිබ්බේ නැහැ. ඒක තිබ්බේ ඇවිල්ලා ස්පෑම් එකට. මේ වගේ සමහරක් වෙලාවට හදිසි ඊමේල් එකක් ආවොත් ඒක ඉන්බොක්ස් එකේ නැතිනම් පුතා ස්පෑම් එක චෙක් කරලා බලන්න අවශ්‍ය වෙනවා. මේ බලන්න දැන් අර මට චතුරිකා මදුශාංකගේ account එකෙන් නෙවපු එක දැන් මට ඇවිල්ලා තියෙනවා ඊමේල් එක. මේ තියෙන්නේ. ඔන්න ඊමේල් එක ඇවිල්ලා තියෙනවා. එතකොට මේ ඊමේල් එක අනිවාර්යෙන් දැන් බලන්න චතුරිකාගේ account එකේ send box එකේ ඇති. දැක්කද? ඊමේල් එක send වෙලා නම් send box එකට යනවා නැත්නම් draft එකට යනවා. පුතාලා ඕකත් දැනගෙන ඉන්න අවශ්‍ය වෙනවා. හරි? ඊට පස්සේ පුතාලා මට කියන්න වෙන්න මේ වගේ කාරණයක් ABC කියලා යාළුවෝ තුන් දෙනෙක් ඉන්නවා. මොකද විභාගෙටත් අහන්න පුළුවන් අපි දැක්කා අර මොඩල් ප්‍රශ්න වලත් තිබ්බා. ABC කියලා යාළුවෝ තුන් දෙනෙක් ඉන්නවා. ඒ තමයි මම 2ට සඳහන් කරන පුද්ගලයා. ඒ තමයි 2ට සඳහන් කරන පුද්ගලයා. ඒ කියන්නේ 2 කියන ස්ථානේ සඳහන් කරනවා මම ඒගේ නම. B ගේ නම සඳහන් කරනවා CC කියන ස්ථානේ. ඒ වගේම පුතේ C කියන පුද්ගලයාගේ ඊමේල් ඇඩ්‍රස් එක සඳහන් කරනවා BCC කියන ස්ථානේ. මට කියන්න බලන්න 2 ස්ථානයටයි CC ස්ථානයටයි දැකගත නොහැකි පුද්ගලයාගෙන් ලෙටර් එක මොකක්ද? 2 කියන කෙනාටයි CC කියන කෙනාටයි දැක බලා ගැනීමේ හැකියාවක් නැති පුද්ගලයාගේ ලෙටර් එක මොකක්ද? C BCC දාන කෙනාව දැක ගන්න හැකියාවක් නැහැ. මට කියන්න බලන්න තුන් දෙනාගේම ඊමේල් ඇඩ්‍රස් බලා ගන්න පුළුවන් හැකියාව තියෙන පුද්ගලයා කවුද? හරියට හරි BBC එහෙම නැත්නම් C කියන පුද්ගලයාගේ තමයි C කියන පුද්ගලයාට තමයි ඊටු ඔක්කොම බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඒක පුතාලා විශේෂයෙන් දැනගත යුතු කාරණයක්. ඒ වගේම පුතේ තව මේකේ chat room තියෙනවා පුතාලට මේක හරත් මීටින් එකක් ගන්න පුළුවන් වීඩියෝ මීටින් එකක් ගන්න පුළුවන් මේ Gmail එක හරහා මේ වගේ පහසුකමුත් තියෙනවා. ඊට අමතරව වැදගත් email එකක් එහෙම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ බලන්න. දැන් මට හිතෙනවා නම් මේ වෙන්න මේ කියන ඒවා important mail කියලා මට පුළුවන් මේක ටික් එකක් දාන්න. මේකට ටික් එකක් දාන්න. මෙහෙම ටික් එකක් දාන්නේම අපිට පුතේ මේ started කියන එකෙන් වෙනම ෆිල්ටර් කරලා බලා ගන්න හැකියාවක් තියෙන. ඒ කියන්නේ මොන හරි වැදගත් ඊමේල් එකක් ඔයාලට එනවා නම් ඔයාලා සාමාන්‍ය ජොබ් එකක් කරනකොට ඔයාලට දවසකට ඊමේල් බර ගාණක් එන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ මට සෑහෙන ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේ එනකොට වැදගත් ඒවට පුතා මතකතුව මෙහෙම ස්ටාර්ට් කියලා මේ ටික් එකක් දාගන්න. එතකොට ඒවා ඔයාලට වෙනම නැරඹීමේ හැකියාවක් තියෙනවා ඉතාමත් පහසුවෙන්. සර් ස්පෑම් කියන එක තියෙන්නේ Gmail වල විතරද? නෑ. හැම සේවාවකම ස්පෑම් කියන එක තියෙනවා. ඒ නිසා කිසිම වෙලාවක ඔයාලට ඒ ගැන බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම ඊමේල් ගොඩක් තියෙන වෙලාවක ඔයාට ඊමේල් ගොඩක් තියෙන වෙලාවක දැන් මෙතන මගේ ඊමේල් බරතොගයක් තියෙනවා. මට හදිසියෙ මොන හරි චෙක් කරගන්න ඕන නම් මට මෙතන මේක සර්ච් කරගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මම නියෝකෙම් එකකින් ආපු ඊමේල් බලන්න ඕන නම් මම මෙහෙම නියෝකෙම් කියලා සර්ච් කරනවා. එතකොට මට මේක බලා ගන්න පුළුවන්. ඊළඟට මම පුතාලට තවත් වැදගත්ම කාරණයක් කියලා දෙන්න යන්නේ. ඒ තමයි මෙන්න මේක. උදාහරණයක් විදිහට අපි ගමු. දැන් පුතාට පේනවා මට මේ නියෝකෙම් එකේ කෙනෙක් ඊමේල් එකක් එවලා තියෙනවා. එයාගේ මෙන්න මේ කලිගෝ ෆෙර්නාන්ඩෝ ඇසිස්ටන්ට් මැනේජර් මෙන්න මේ විස්තර ටික එයා මොන ඊමේල් එක යවුවත් ඔටෝමැටිකලිම හැම ඊමේල් එකකම වැටෙනවා. අපි තව කෙනෙක්ගේ බලමු. මේ බලන්න. මේ ඇවිල්ලා මට ආපු එක මේ ඩිජිටල් මාකටිං කම්පැනි එකකින් එයාලා එවනකොටත් මේ පල්හා කොටස එයාලා මොන ඊමේල් එක සටහන් කරත් මොන ඊමේල් කාට ඊමේල් එකක් එවොත් ඔටෝමැටිකලි මේක ටික මේ ටයිප් වෙලා තියෙනවා. වෙන්න මේක කොහොමද දාන්නේ? මේක ඉතාමත් වැදගත්. සමහරක් කට්ටිය නම් මේකට පින්තූරෙකුත් දාලා තියෙනවා. පුතේ අපි වෙන්න මේකට කියනවා ඊමේල් සිග්නේචර් එක කියලා. මොකක්ද අපි මේකට කියන්නේ? ඊමේල් සිග්නේචර් එක. ඔයා ජොබ් එකක් කරනකොට ඔයාලට පේන්න තියෙනවා. දැන් හොඳම උදාහරණය මෙන්න මේක. ඔයාගේ ඊමේල් එකට යටින් අනිවාර්යෙන් ඊමේල් සිග්නේචර් එක දාන්න වෙනවා. එතකොට අනිවාර්යෙන් ඔයා ජොබ් එක කරන්න ගියාට පස්සේ ඔයාලට කියයි ඔෆිස් එකෙන් ඊමේල් සිග්නේචර් එක දාගන්න කියලා. හේතුව එතකොට තමයි ඔයා කවුද කියලා යවන කට්ටිය ඊමේල් යවන කට්ටිය කියන්නේ බලන කට්ටියට දැක බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඊමේල් සිග්නේචර් එක දාන්න වෙන්න මෙහෙමයි පුතේ. මේක පුංචි වැඩක් කරන්න තියෙන්නේ. මම කරන විදිය කියලා දෙන්නම් පියවරෙන් පියවර. ඔයා මුලින්ම යන්න ඕනේ සෙටින්ග්ස් වලට.
settings වලට ගියාට පස්සේ ඔයාලට මේක වම් අත පැත්තෙන් එන්නේ see all setting කියන එක ක්ලික් කරන්න. see all setting මේක පොඩ්ඩක් වැදගත්. මේක ඉන්සාව පොඩ්ඩක් උවමනාවෙන් බලන්න. see all setting කියන එකට යන්න. ඔයා අදම ඔයාගේ email එකට email signature එකක් නැත්නම් email signature එකක් අදම හදාගන්න. මම මගේ එකේ තියෙන නිසා මම මේක චතුරිකාගේ එකේ කරන්නම්. අලුත් මේ account එකේ settings වලට ගියා. පල්ලෙහාට පොඩ්ඩක් යනකොට මෙතන see all settings තියෙනවා. එතනට යන්න. see all settings වලට ගියාට පස්සේ ඔයාලට මෙතනත් විස්තර ගොඩක් බලා ගන්න හැකියාවක් තියෙනවා. සමහරක් වෙලාවට email වලට යද්දී ඔය සමහරක් ළමයි සිංහල තෝරලා තියෙනවා. එතකොට language එක මෙතනින් change කරගන්න හැකියාවක් තියෙනවා. කීයටවත් සිංහල කරගන්න එපා. email යවන එකත් අප්පිරියා වෙනවා. phone number ඒව ටික හරි. මේකේ පල්ලෙහාට මෙන්න පුතේ. පල්ලෙහාට එනකොට මේකේ තියෙනවා කෝ signature කියලා. තැනක් තියෙනවා පේනවද? signature කියලා. වෙන්න මේ signature කියන එක උඩ create new කියලා තෝරන්න. මෙන්න මේ create new කියන එක තෝරන්න. ඊට පස්සේ ඔයාගේ signature එක සඳහන් වෙන්න ඕන විස්තරේ දැන් හිතන්න මේ චතුරිකා මෙන්න මදුශංකි කියලා. චතුරිකා මදුශංකි අපි යාගේ යාට description එකකුත් දෙමුකෝ head at eBay කියලා. ඔන්නෝම දීලා අපි create කරනවා. ඊට පස්සේ ඔයාලට තව ඔයා දකින්න නැති අර විස්තර ගොඩාක් දීලා තියෙනවා ඊමේල් වල. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට විස්තර ගොඩාක් තියෙනවනේ. ඔයාලට මේ ඉතිරි විස්තර ටික මම මෙතනින් copy කරගන්නම්. create කරාට පස්සේ signature එක වෙන මෙතනින් ලබා දීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඒ ටික නමට යටින් ওই විදිහට වැටෙනවා. ඔයාට ඕන නම් ඇල්ල කරලා තව ඕන නම් ඔයාට මෙතන පින්තූරයක් වුණත් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතනත් අපි චතුරිකා මදුශංකි කියලා ටයිප් කරමු. චතුරිකා මදුශංකි. හරි. ඊට පස්සේ පුතේ සේව් කරන්න. ඊට පස්සේ සේව් චේන්ජ් දෙන්න. ඊට පස්සේ අපි දැන් කම්පෝස් කරමු අලුතෙන් මේල් එක. අපි මේල් එකක් ආයෙ යවමු සමිතට. යවමු එතන මට යවමු. හරි. ඔන්න බලන්න මම මේක ටයිප් කරලා මම මේක සෙන්ඩ් කරනවා. දැන් අපි යමු මගේ ඊමේල් එක චෙක් කරන්න. මගේ ඊමේල් එක චෙක් කරන්න. ඉන්බොක්ස් එකට යනවා. මම දැන් මේක ඕපන් කරනවා. අනේ ඒ පරණ එකනේ අලුත් එක තාම ආවේ නෑ. රිෆ්‍රෙෂ් කරමු අපි. ඔන්න ආවා. කෝ බලන්න මෙයාගේ චතුරිකා මදුශංකිගේ ඩෙසිග්නේෂන් එක වැටලා නෑනේ. පොඩ්ඩක් ඉන්න. ඒ කියන්නේ මොකක් හරි ගැටලුවක් තියෙනවා. අපි ආයෙත් යම් පොඩ්ඩක් යාගේ සිග්නේචර් එක චෙක් කරගන්න. මොකක් හරි ගැටලුවක් වෙලා තියෙනවා මේකේ. settings වලට ගියා. all ගියා. පල්ලෙහාට මනකොට තියෙන සිග්නේචර් කිය. පොඩ්ඩ ඉන්න මෙතන සිග්නේචර් default චතුරිකා මදුශංකි. සමා වෙන්න පුතේ මට ඒක කියන්න බැරි වුණා. පුතාලා මේ සිග්නේචර් එක උඩින් ටයිප් කරලා විතරක් මදි. මෙතන මේ no signature කියලා වැටලා තියෙන්නේ. default වැටලා තියෙන no signature. පුතා අනිවාර්යෙන් චතුරිකා මේ කියන්නේ ඔයාලා මෙතනින් create කරගන්න signature එක මෙතනින් තෝරන්න. order reply චතුරිකා මදුශංකි ඔන්න ඔය විදිහට සඳහන් කරන්න. ඊට පස්සේ insert කරන්න. ඒකල්ලා save change දෙන්න. දැන් අපි දැන් try කරමු බලන්න එක. දැන් පුතාට පේනවා මෙතන සඳහන් වෙලා තියෙනවා. මේක අවලත් ඉතින් චෙක් කරගමු මේ කියපු කතාව හරිද කියලා බලන්න. දැන් send කරමු. දැන් අපි බලමු ආයෙත් ගිහිල්ලා refresh කරලා. තාම නෑ. එකම පරිගණක වුණාට මේකගේ වටේ ගිහින් ඉන්න බෑ නේද පුතා සර්වර් එකට ගිහිල්ලා. හරි දැන් බලමු. දැන් පුතාලට පේනවා මෙතන ඩෙසිග්නේෂන් එකයි එයාගේ නමයි විස්තර ටිකයි ඔක්කොම ටික සඳහන් වෙලා තියෙනවා. ඒතකොට මම මේ කොටස ටයිප් කරන්න ගියේ නෑ. අතනින් දාලා තිබ්බේ. එතකොට මෙයා මොන ඊමේල් එකට ওই පණිවිඩය යවුවත් ওই විදිහට ඇඩ් වෙලා තියෙනවා. පුතාලට තේරුණාද ඊමේල් සිග්නේචර් එකක් හදාගන්න විදිහ? ඉතාමත් වැදගත් කාරණයක් තමයි මේ ඊමේල් සිග්නේචර් කියන්නේ කාර්යාලයක සේවය කරන පුද්ගලයෙකුට. තේරුණාද පුතේ ඔයාලට? තේරුණාද? හැමෝම කියන්නේ දේශාන් කියනවා හසිත කියනවා සම්බන්ධලා ඉන්න දරුවෝ ඔක්කොම කියන්න. තේරුණාද ඒ කරුප එක? ඉතාමත් වැදගත් කාරණයක් කරේ මම මේක රෙකෝඩින් එකක් දෙන්න. හදිසියෙවත් අමතක වුණොත් එහෙම මේ නැවත බලා ගන්න හැකියාවක් තියෙනවා නේ කට්ටියට. හරි.
ඒක නම් ගොඩක් වටිනවා කියලා කියනවා. ඉතින් අදම කරන්න මේක මේ තව දවසක් දාන් ඉන්න එපා. උඹලා දැන් ජොබ් එකක් කරත් එකයි නැතත් එකයි. ඔය බොරුවට හරි කමන්නේ නම දාලා මේ විස්තර ටික හදාගන්න. එතකොට ඒක ගොඩක් ඔයාලට වටිනාකමක් එකතු කරයි පුතේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් විශේෂයෙන් ඔය ඔයාලා දැන් ඔය BOC ඇප්ලයි කරාට ඔයාලා තව ජොබ් වලට හොයනවා ඇතිනේ টොප් ජොබ්ස් එකේ ගිහිල්ලා. ඒ වගේ CV එක ඊමේල් කරන්න තියෙන්නේ. ඊමේල් කරනකොට කොහොම ඊමේල් සිග්නේචර් එකක් එහෙම හදලා දාන්න. එතකොට පොඩ්ඩක් පොඩි වැලියු එකක් වාට ඇඩ් වෙනවා. මෙයා නම් නිකන්ම කෙනෙක් නෙමෙයි සාමාන්‍ය දෙයක් දන්න මිනිස්සෙක් විදිහට හඳුනා ගන්නවා. හරි? ඒ නිසා ඒ වගේම ඊමේල් නමක් දෙනකොට ඊමේල් එකට නමක් දෙනකොට ප්‍රොෆෙෂනල් විදිහට යූස් කරන්න පුතේ. ඔයාලගේ නික්නේම් මෙහෙම දාන්න එපා. විශේෂයෙන් CV යවන එකක් නම් ඊමේල් එකක් නම් සමහරක් කට්ටිය මම දැකලා තියෙනවා මේ නික්නේම් වලින් දාලා තියෙන ඒක කරන්න එපා. දේශන් අහන පරණ account එකක් අයින් කරන්නේ කොහොමද කියලා අයින් කරන්නම් පුතේ account එක සම්පූර්ණයෙන් ඒකත් මම කරලා පෙන්නන්නම්. දරුවෝ දෙන්නෙක් ඇහුව නිසා මම පෙන්නන්නම්. පුතාට වෙන්නේ මෙතන ඔප්ෂන් සෙටින් එකට ගිහිල්ලා හරියන්නේ නැහැ පුතේ. මෙතන සෙටින් එකට යන්න හරියන්නේ නැහැ. ඔයාගේ වෙන්න මේකට ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරලා manage your Google account කියන තැනට යන්න ඕනේ. manage your Google account කියන තැනට යන්න ඕනේ. හරි? ඊට පස්සේ මේකේ තියෙනවා මේකේ සෙටින් එක. මේකේ පුතේ ඔයාලට යන්න වෙනවා people and sharing. මොහොතක් දෙන්න මටත් හරියට තැන මතක නැහැ. මොකද අපි account හදුවා delete කරන්න යන්නේ නැහැ නිතරම. හරි මේ තියෙන්නේ. හරි මං ගියපු තැන හරි මට නිකන් ඉවෙන් වගේ අර මෙහෙම IT කරන කෙනෙක් ගෙන ගත්තට පස්සේ ඉවෙන් වගේ වුණත් ඒ තැන් වලට යන්න පුළුවන්. හරි මෙන්න මෙතන තියෙනවා පුතේ delete your Google account. මෙතනට ගිහිල්ලා පුතාට account එක delete කරගන්න හැකියාව තියෙනවා. මම ආයෙ පාර පෙන්නන්නම්. මෙතනට යන්න manage your Google account යන්න data and privacy යන්න ඒකේ පල්ලෙහාට ඇද්දින් පුතේ ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා delete your Google account. හරිනේ? දේශාන් හරි නේද? තව දරුවෙක් ඇහුවා කවුද කියලා නම මතක නෑ මට. ඔන්න ඔහොමයි account එක සම්පූර්ණයෙන් delete කරලා දාන්නේ. ඉතින් මම හිතනවා ඒකත් දැන් ඔයාලා දැනගත්තා කියලා. තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඔය විදිහට ප්‍රශ්න ඇහුවොත් උත්තර ලබා දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන දෙයක් තියෙනවා නම් අහන්න. පුතාලට මොනවද තියෙන ප්‍රශ්න? දැන් අද මම කරන්න බලාපොරොත්තු වෙච්ච ටික ඒ විදිහට ඔක්කොම ටික කරලා අවසන්. අපේ පුතාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට උදව් කරන්න පුළුවන්. තවත් තියෙනවා විනාඩි 30ක් විතර. උදව්වක් ඕන නම් කියන්න පුතේ. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්නත් පුළුවන්. මයික්‍රොෆෝන් එක ඔන් කරලා ඔයාලට අහන්නත් හැකියාව තියෙන ප්‍රශ්න. එහෙම නැත්නම් chat box එකේ දාන්න කතා කරන්න ලැජ්ජයි වගේ. සර් සිග්නේචර් එක එවලට ඕනි නැත්නම් අයින් කරලා යවන්න පුළුවන්ද? පුළුවන් පුතේ. ඒ සිග්නේචර් එක එවලට අවශ්‍ය නැත්නම් ඒක අයින් කරලා යවන්න හැකියාවකුත් තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. සර් ෆෝන් දෙකකින් ඊමේල් එක යූස් කරලා එකකින් ඩිලීට් කරොත් අනිත් ෆෝන් එකෙනුත් අයියෝ ඔව් තිසලි ඒ වැඩේ කරන්න එපා. ඊමේල් account එක සම්පූර්ණයෙන් ඔයාට ෆෝන් එකෙන් නම් අයින් වෙන්න ඕනේ sign out වෙන්න. ෆෝන් එකෙන් නම් අයින් වෙන්න ඕනේ sign out වෙන්න. ඩිලීට් කරන්න යන්න එපා. ඩිලීට් කරොත් තියෙන හැම එකකින්ම අයින් වෙලා යයි. ඊට පස්සේ තව දරුවෙක් අහන අලුත් ඩිවයිස් එකකට කලින් ඊමේල් එක ඇක්සස් පුතේ ප්‍රශ්නයක් නැහැ. ඊමේල් එකකට ඕන ඩිවයිස් එකකින් ඇක්සස් කරන්න පුළුවන් යූසර් නේම් පාස්වර්ඩ් දාලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හදිසියවත් පාස්වර්ඩ් එක අමතකයි නම් පළවෙනි පරණ එකට මේ මොකද්ද ෆෝන් නම්බර් එකට පාස්වර්ඩ් එක ගෙන්න රීසෙට් කරන් ලොගින් වෙන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ලොගින් වෙන්න පුළුවන් ඒ තරම් ඩිවයිස් වලින්. එකම මොහොතේ වුණත් Gmail account එකකට දෙකකින් තුනකින් ලොග් වෙලා ඉන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ සර් කවරින් ලෙටර් ගැන කියන්නකෝ ජොබ් වලට ඇප්ලයි කරද්දී ඊමේල් වලින් ඊමේල් අපි කවරින් ලෙටර්ස් ටිකක් කරමු. කවරින් ලෙටර් ටික සූදානම් කරගෙනම කරමු. එහෙනම් ඒ නිසංසලා ඒ කියපු කාරණේ හොඳයි. මම ඒක ලබන සතිය අනිවාර්යෙන් කවරින් ලෙටර් සම්බන්ධ එකයි හොඳ CV එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද කියලා මම ලබන සතියේ කියලා දෙන්නම්. ඒක හොඳයි කියලා හිතනවා මට ඒක අමතක වුණා. පුතේ මම ඒක නෝට් එකක් දාගන්නවා. කවරින් ලෙටර් එකයි CV එකක් ක්‍රියේට් කරන විදිය නිසංසලා මම ඊළඟ දවසේ කියලා දෙන්නම්. දේශාන් අහනවා සර් ඊමේල් එකකින් වීඩියෝ යවද්දි Google Drive විදිහට යවනවද එකෙන්ම පුතේ Google වීඩියෝ එකක් වගේ යවනවා නම් ගොඩාක් හොඳයි. පුතාලා Google Drive එකට අප්ලෝඩ් කරලා link එක share කරන එක ඒක තමයි වඩාත් සුදුසු ක්‍රමවේදය. ඒ කියන්නේ සර් අපිට අයින් වෙන්න ඕනි ෆෝන් එකෙන් මේල් එකට ගිහින් sign out වුණාම ඇතිනේ. ඔව්.
ඔයාට අයින් වෙන්න ඕන එකට ගිහිල්ලා sign out වෙන්න. එච්චරයි. ඒ වුණා වෙන මුකුත් කරන්න යන්න එපා තිසලි. හරි. තව ගැටලු මොන හරි තියෙනවද? එහෙනම් ඔන්න ඊළඟ දවසේ නිසංසලා දුව thank you පුතා thank you කරලා තියෙනවා මට thanks කළා. මට අවශ්‍ය නැහැ. ඔයා කියපේ ගොඩක් වටිනා කවරින් ලෙටර් එකක් CV එකක් නිර්මාණය කරගන්න විදිහ, ඕඩර් එක එන්න ඕන විදිය. එතකොට කාගෙන්ද අපි සාමාන්‍ය කවුරු හරි contact කරගන්න phone number එකක් දානවනම් කවුරු වගේ පුද්ගලයෙක්ගේ දාමුත් අපිට ඒකේ වැඩි support එකක් තියෙන්නේ. ඉතින් මම මේ දේවල් පිළිබඳව ඔයාලට ඊළඟ දවසේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් ඔයාලා කියන්නේ රැකියාවක් ටාගට් කරන හැමෝටම වැදගත් වෙන්න මම එක ලෙසන් එක හදාගෙන ඊළඟ දවසේ ඔයාලත් එක්ක හම්බ වෙන්න. එහෙනම් මම හිතනවා අපේ පුතාලට අද මම කතා කරපු දේවල් ටික තේරෙන්න ඇති. ගැටලුවක් තියෙනවා නම් ඔයාලා මම දන්නවා අනිවාර්යෙන් මගෙන් අහනවා. ඒත් මොන හරි දෙයක් අහන්න බැරි වුණා නම් WhatsApp message එකක් හරි දාලා මගෙන් අහන්න. මම ෆ්‍රී වෙලාවක අනිවාර්යෙන් ඔයාලට උත්තර ලබා දීමක් කරනවා. ඉතින් එහෙනම් පුතේ තවත් දේවල් අපිට කතා කරන්න නෑ. අපි අද කතා කරන්න අවශ්‍ය කොටස් ටික මේ වෙනකොට අවසන්. අපි ගොඩක් විෂය සම්බන්ධ කතා කරා. එහෙනම් අදට මම නවතිනවා. මම හිතනවා ඔයාලට උගන්නපු දේවල් තේරෙන්නේ නැති කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්. බුදු සරණයි. අපි නැවතත් ඉක්මනටම ළඟදීම දවසක හමු වෙමු.